53 ගන්න බලන්න. අමල්ගේ ගඩොල් නිෂ්පාදන ස්ථානයේදී දින 30ක මාසයක් තුළ එක් දිනයේදී නිෂ්පාදනය කළ ගඩොල් ප්‍රමාණයන් පිළිබඳ තොරතුරු පහත සංඛ්‍යා ව්‍යාප්තියේ දැක්වේ. හරි. පළවෙනියට මහනවා ඉහත සංඛ්‍යා ව්‍යාප්තියේ මාතපන්තිය කුමක්ද? ඒතර බලන්න වැඩිම දින ගාණක් ඕකේ තියෙන්නේ 10යි. ඒතර 10 කියන එකට අයිති පන්තිය තමයි මාතපන්තිය වෙන්නේ. එහෙනම් 86යි 90. 86යි 90 තමයි මාතපන්තිය. මොකද කාටවත් ගන්න පුළුවන් පිළිතුර. දිනකදී නිෂ්පාදනය කර ඇති මධ්‍යහ්නයේ ගඩොල් ගන්න කීයද? ඕනෑම ආයෙත් මධ්‍යහ්නයේ ගන්න ඕනේ. අපි හැමදේම කියනවා මේ જાතිය ගානක එකම තීරය ඉන්නේ. පළවෙනි තීරයේ පන්ති ප්‍රාන්තරය ඒවා වෙනස් වෙන්නේ. ඊළඟට මේනවා මධ්‍යහාගයෙන්. මේකේ උපකල්පිත මධ්‍යහනයක් ගැන කියලා නෑ. එහෙනම් අපගමනේ ඉන්නේ නෑ. ඊළඟට ඉන්නේ සංඛ්‍යාතය. සංඛ්‍යාතයේ තීරයේ F අවසානයේ තියෙනවා Fx තීරය. මේ තමයි තීරය. පන්ති ප්‍රාන්තර දීලා තියෙනවා 71යි 75 76යි 80 81යි 85 86යි 90 91යි 95 96යි 100. එතකොට මධ්‍යහාගයක් වෙනවා 73යි 78යි 83යි 88යි 93යි 98යි. සංඛ්‍යාතාවට දීලා තියෙනවා 1යි 7යි 7යි 10යි 4යි 1යි. දැන් Fx සම්පූර්ණ කරමු. 73යි 77 මෙඩිකල් 546යි 581යි 880යි 372යි 98යි. එකතු කළොත් සිග්මා Fx එනවා 2550. සිග්මා F වෙනවා 30. දැන් දිනකදී නිෂ්පාදනය කර ඇති මධ්‍යහ්නයේ ගඩොල් ගාන m හොයමු. සිග්මා Fx සිග්මා F වලින් බෙදමු. සිග්මා Fx කියන්නේ 2550 බෙදනවා සිග්මා F කියන 30. හරි බිඳුව කැපිලා ගියාම හරියටම බෙදෙනවා 3 × 8 24යි 15. දිනකට ගඩොල් 85ක් නිෂ්පාදනය කරනවා අමල්ගේ ගඩොල් නිෂ්පාදනයේ ස්ථාන. දෙවෙනි කොටසේ වරයි. 3. එක්තරා නිවසක් දැනීම සඳහා එස්තමේන්තු කරන ලද ගඩොල් 7140ක් මාස 3කින් ලබා දීමට ඇනවුමක් අමල්ට ලැබුණා. මාසකට දින 25 වේගෙන් වැඩ කිරීමෙන් ඇනවුම සපුරාලිය හැකි බව අමල් අනුමාන කරනවා. ඉහත තොරතුරු අනුව මෙම ඇනවුම සපුරාලිය අපේක්ෂා කර නොහැකි බව පෙන්වනවා. අපි හොයමු දැන් මාස 3ක නිෂ්පාදන ගඩොල් ප්‍රමාණය. මාස 3කදී නිෂ්පාදනය කරන ගඩොල් ප්‍රමාණය අපි හොයමු. දවසකට ගඩොල් 85ක් හදනවා. දවසකට ගඩොල් 85යි හදන්නේ. මාසයකට දවස් 25යි වැඩ කරනවා කියලා තියෙනවා. මාසයකට දින 25යි ඒගොල්ලෝ වැඩ කරන්නේ. එහෙනම් මේ තියෙන එක මාසෙක. මාස 3කට බලන්න ඒක 3ෙන් වැඩි කරනවා. 85 25න් වැඩි කරලා 3ෙන් වැඩි කරනවා. එතකොට එනවා 6375. 6375 ගඩොල්. නමුත් ඉල්ලලා තියෙන්නේ 7140. එහෙනම් මේක ලියන්න ඕනේ. 7140 විශාලයි 6375ට වෙන්නේ. නිසා ඇනෝම සපුරාලිය නැහැ. ඇනෝම සපුරාලිය නැහැ. එහෙම නැතුව මෙතන 6375 ලියලා ඇනෝම සපුරාලිය නැහැ කියලා ලියන්නේ නැහැ.
7140ට වැඩිය මේක අඩු හින්දා ඇනෝම සපුරාලන්න බෑ කියලා කතන්දරේ ලියන්න ඕනේ. හරි. ඊළඟට අහනවා මෙම ඇනෝම 4 වෙනි කොටස. සපුරාලීම සඳහා අවම වශයෙන් ඔහු මාසකට දින කීයක වැඩිපුර වැඩ කරන්න ඕනද කියලා අහනවා. දැන් බලමු අපි ගඩොල් කොච්චර මදි වෙනවද? ගඩොල් කොච්චර මදි වෙනවද කියලා බලමු. 4 වෙනි කොටස. ගඩොල් කොච්චර මදි වෙනවද කියලා බලමු. 7140 හරි වැඩිපුර අවශ්‍ය ගඩොල් ගන්න. වැඩිපුර අවශ්‍ය ගඩොල් ගන්න සමානයි 7140 අඩු කරන්න 6375 අඩු කළාම එනවා 5යි මෙතන 3යි 6යි මෙතන 0යි 7යි තව ගඩොල් 765ක් මදි. ඕමයි ගඩොල් 765 හදන්න නම් තව දවස් කීයක් වැඩ කරන්න ඕනද බලන්න. මෙන්න වැඩ කළ යුතු දින ගන්න. වැඩ කළ යුතු දින ගන්න සමානයි 765 බෙදමු 85. දවසකට ගඩොල් 85යි හදන්න. හරියට බෙදනවා. එහෙනම් තව දවස් 3ක් වැඩිපුර වැඩ කරන්න ඕනේ. මෙතන 85 බෙදපුවාම 3 නෙමෙයි එන්නේ. ඒක වරද්ද ගන්න එපා. 85 වගේ දුත් දෙන්නේ මෙතන 9යි. වැඩ කළ යුතු දින ගාන 9යි. ඒ ඔක්කොම මුළු දින ගාන මාස 3ටම වැඩ කළ යුතු දින ගාන වෙහෙවි. මාස 3ටම වැඩ කළ යුතු දින ගාන අතිරේකව දවස් 9යි. එහෙනම් මාසයකට තමයි අපෙන් අහන්නේ. මාසයකට. එක මාසයකට දවස් කීයක් වැඩ කරන්න ඕනද? මාසයකට වැඩ කරන්න ඕන දින ගාන 9 තුලින් බෙදුවොත්. හරි. එහෙමයි ඒ තුනේ ඉන්නේ අතන 9 නිසා. හරි. ඒ ගානත් එතනින් ඉවරයි. ඊළඟට අපි යනවා 54 වෙනි ගාන. බලන්න 54 එක්තරා ආයතනයක සේවය කරනු ලබන සේවකයන් 50 දෙනෙක් මාස දෙකක් තුල සේවයට පැමිණි දින ගණන් ඇතුළත් වෘත්තපත්‍ර සටහනක් පහත දැක්වෙනවා. මොන වෘත්තපත්‍ර සටහන පිළිබඳව අපි ඉගෙන ගන්න තැන. දැන් මෙතන තියෙනවා වෘත්ත වාක්‍යවලට මේ වෘත්තපත්‍ර සටහන ගැටලුවක් තේරුම් ගන්න. මේ වෘත්තපත්‍ර සටහනේ තියෙනවා මේ පැත්තේ බිඳුව 1 2 3 7. මේකේ තියෙනවා 9. මෙතන තියෙනවා 8 9. මෙතන තියෙනවා 3යි 3යි 5යි 6යි 6යි 7යි 7යි 8යි 9යි 9යි 9. ඊට පස්සේ තියෙනවා 6යි 6යි 7යි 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 8යි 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 තියෙනවා 3යි 6යි 8යි 8 9යි 9 බිඳු. දැන් මේකේ තේරුම මේ සේවකයන් 50 දෙනෙක් මාස දෙකක් තුළ සේවයට පැමිණි දින ගන්න. දවස් 9යි. දවස් 18යි. දවස් 19යි. දවස් 23යි. 23යි. ඒකයි ඒකේ තේරුම. ඒ වෘත්තය තමයි තනි ඉලක්කම පත්‍ර තමයි ඊළඟට තියෙන. මේ පත්‍ර වලට එන්නේ එක ඉලක්කම. හරි. දැන් ඊළඟට අපි බලමු. දැන් මේක අහනවා සේවකයෙක් සේවයට පැමිණි දින ගණනේ පරාසය හා මධ්‍යස්ථය. පරාසයයි මධ්‍යස්ථයයි අපි ගන්නවා. හරි. දැන් පරාසය කියන්නේ මෙහෙමයි. මේ ඉලක්කම් ටිකේ වැඩිම ඉලක්කම 40යි. වැඩිම ඉලක්කම 40යි. අඩුම ඉලක්කම 9යි. 40න් 9 අඩු කළා නම් පරාසය 31යි.
වැඩි තමාගේ අඩු තමාගේ අඩු කළාම මේකට කියනවා පරාසය. මධ්‍යස්ථය. දැන් මෙතන තියෙනවා ඉලක්කම් 1 2 3යි ඔය විදිහට ගත්තොත් ඉලක්කම් 30ක් තියෙනවා. ඒතර මධ්‍යස්ථයේ තියෙන සංඛ්‍යා 30ක් තියෙන තැනක 30ට එකක් එකතු කරොත් 31 දෙකෙන් බෙදුවොත් 15.5. ඒකේ තේරුම 15 වෙනි ඉලක්කමයි 16 වෙනි ඉලක්කමයි අතරමැද තමයි මධ්‍යස්ථයේ තියෙන්නේ. එහෙනම් අපි 15 වෙනි සහ 16 වෙනි අය ගණන් හොයන්න ඕනේ මේකෙන් ගණන මෙතන ඉන්න. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 කියන්නේ 30යි. 15 වෙනි ඉලක්කම 30යි. 16 වෙනි ඉලක්කම 30යි. එහෙනම් 15.5 කියන්නේ ඔය අතරමැද තියෙන ඉලක්කම 36යි 36යි එකතු කරුවා 15 වෙනි සහ 16 වෙනි අය ගණන දෙකෙන් 72 දෙකෙන් බෙදුවොත් ආයෙත් මධ්‍යස්ථයේ 30යි. මධ්‍යස්ථයේ 30යි. ඉහත සටහන ඇතුලේ පහත වගුව සම්පූර්ණ කරන්න. මෙහි 814 මගින් 8ට වඩා වැඩි 14ට අඩු හෝ සමාන කියන ප්‍රාන්තර පෙන්නන්න. බලන්න. ඔය වගුව සම්පූර්ණ කරන්න ඕන දැන්. මුල තියෙනවා පන්ති ප්‍රාන්තරය. මුල තියෙනවා පන්ති ප්‍රාන්තරය. ඊළඟට තියෙනවා සේවකයන් ගණන. ඊළඟට තියෙනවා මධ්‍යහාගය. පන්ති ප්‍රාන්තරය මෙතන තියෙනවා. ඊළඟට තියෙනවා සංඛ්‍යාතේ සේවකයන් ගණන. ඊළඟට තියෙනවා මධ්‍යහාගය. බලන්න පන්ති ප්‍රාන්තර 8යි 14 14යි 20 20යි 26 26යි 32 32යි 38 38යි 47 සංඛ්‍යාත දීලා තියෙනවා 1යි අනේ සම්පූර්ණ කරන්න තියෙන්නේ ඉහත සටහන ඇසුරේ පහත වගුව පිටපත් කරගෙන සම්පූර්ණ කරන්න 814 මගින් දැක්වෙන්නේ 8යි 14 මගින් දැක්වෙන්නේ 8ට වඩා වැඩි හැබැයි 14ට අඩු හෝ සමානයි. ඒ කියන්නේ මෙතෙන්ට 8යි ඉන්නේ 8ට වැඩි හැබැයි 14ට අඩුයි. ඒකේ තේරුම ප්‍රාන්තරයේ මුල ඉලක්කම අයිති නෑ අග ඉලක්කමයි. හැම වෙලේම මෙහෙමයි. 14 හෝ ඊට 14ට වැඩි 20ට සමානයි එක්ක අඩුයි. ඒතර 20 මෙතෙන්ට අයිති 14 මෙතෙන්ට අයිති නෑ මෙතෙන්ට අයිති. ප්‍රාන්තරයේ මුල අංකයේ අයිති නෑ අග අංකයේ අයිති කියන එකයි වෙන්නේ. හරි. ඒ අනුව අපි බලමු. ඒතර පළවෙනි එකම තියෙන්නේ 9. ඒතර 9 අහුවෙන්නේ මේ ප්‍රාන්තරයේනේ 8යි 14. ඔන්න ඒක දැන්. ඊළඟට බලමු 14යි 20 ප්‍රාන්තරයේ තුල කෙනෙක් ඉන්නවා. 14ට 20. මෙතන 18 19. මේ දෙන්නම ඉන්නේ 14යි 20. එහෙනම් දෙවෙනි ප්‍රාන්තරයේට එන්නේ දෙකක්. සංඛ්‍යාතේ දෙකක් එනවා. මේකෙන් තමයි ගන්න. තුන්වෙනි ප්‍රාන්තරයේ 20යි 26යි අතර 23 ගන්න හැකි මේ 23 එනවා මේක එනවා 25 එනවා 26ත් ඕකට එනවා මොකද අපි කෝ අග ප්‍රාන්තරේ එනවා නම් මෙතෙන් එනකන් එනවා 1 2 3 4 5 6 1 2 3 4 5 ඊළඟට 5ක් ඊළඟට නම් 26යි 32 ඒතර 26 එකට එන්නේ නැහැ කියෝනේ 26 එන්නේ උඩ එකට මේකට 26 එන්නේ නැහැ මෙතනින් පස්සේ මෙතන ඉඳන් දිගටම 32ට යනවා 32ක් මේකේ නෑ 1 2 3 4 5 6යි 6යි 26යි 32යි ඊළඟ 32යි 38 මෙතන ඉඳන් 38ට යනකම් 38ත් ඕකට තමයි ආයේ අර සීමාව ආයේ කියුවේ මෙතෙන් එනකම් ආයේ එහෙනම් 1 2 3 4 5 6යි 7යි 8යි 9යි 10යි 11යි 12 තියෙනවා දැන් 12 අන්තිමේ 38යි 44 38 ඉඳන් 44ට 1 2 3යි අදම ඕල් සංඛ්‍යාතරික සම්පූර්ණ කරනවා ඊළඟට මධ්‍යහාගය මධ්‍යහාගයේ තීරය එම වගුවට මධ්‍යහාගයේ තීරයක් එක් කරන්න කියලා තියෙනවා වගුවට මධ්‍යහාගයේ තීරයක් එකතු කළා දැන් සම්පූර්ණ කරනවා 11යි මේ දෙක එකතු කළා දෙකෙන් බෙදුවා 22 දෙකෙන් බෙදුවා 34 දෙකෙන් බෙදුවා 17යි
ඊළඟ 23යි. ඊළඟ 29යි. ඊළඟට 35යි. අන්තිම එකට 38යි 44 කිව්වහම 2යි 82යි 41යි. 41යි. හරි. මධ්‍යගයේ තීරයේ සම්පූර්ණ. ඉහත තොරතුරු ඇසුරෙන් පහත අක්ෂර පද්ධතිය මත සංඛ්‍යාත බහුවස්ත්‍රයක් අඳින්න. ඉහත තොරතුරු ඇසුරෙන් සංඛ්‍යාත බහුවස්ත්‍රයක් අඳින්න කියලා. බලමු දැන් සංඛ්‍යාත බහුවස්ත්‍රයක් අඳින්න. එතකොට මේ සංඛ්‍යාත බහුවස්ත්‍රය මධ්‍යගයේ පාවිච්චි කරලා අඳින්න කියන එක තමයි කියන්නේ. ඒක තමයි මධ්‍යගයේ තීරයක් කියන්නේ. ඒ කියන්නේ ජාල රේඛයක් ඇඳලා ඒක මගින් සම්පූර්ණ කරන්න කියලා නෙමෙයි කියන්නේ. මධ්‍යගයේ උදව් කරගෙන අඳින්න කියලා ඒ කියන්නේ. එතකොට ආරම්භයේ තියෙන්නේ බිඳුවේ ඉඳන් අපි ගන්නවා මේ ප්‍රාන්තර ගිහින් තියෙන්නේ 6න් 6 6න් 6 ගිහින් තියෙන්නේ එහෙනම් අපිට තව මුලට 6ක් ගත්තොත් දෙකේ ඉලක්ක මෙහෙනම් ඕන වෙනවා 2 6ක් ගියොත් ඊට පස්සේ 8 8යි 6යි 14 14යි 6යි 20 26 32 38 47 මේ පැත්තට අපි දන්නවා ගණනේ දින ගණන නැත්නම් පන්ති ප්‍රාන්ත මේ පැත්ත දින ගණන මේ පැත්ත සංඛ්‍යාත මේ පැත්ත අපි ගන්නේ සේවකයන් ගන්න සංඛ්‍යාත. ඒතර වැඩිම සේවකයෝ ගානේ ඉන්නේ 12. වැඩිම ඉන්නේ 12යි මේ පැත්තට 12ක් තිබ්බනම් හරි. 5 6 7 8 9 10 11 12. ඒතර පළවෙනි එක මධ්‍ය ආගයේ ඔස්සේ ලකුණු වෙන්නේ අපි මධ්‍ය ආගය හරි මේ 8යි 14 11යි. ඒතර 8යි 14 මැද්දේ යනවා 11යි. 8යි 14ට 11යි. හරිනේ 8යි 14 මධ්‍ය ආගයේ 11. 11න් යනවා 1. 8යි 14යි මධ්‍ය ආගයේට සංඛ්‍යාතේ 1යි. මෙතනින් මෙගන්නේ 14යි 20 සංඛ්‍යාතේ 2යි. 14යි 20 මධ්‍ය ආගයේ සංඛ්‍යාතේ 2යි. 20යි 26 මධ්‍ය ආගයේ 20යි 26යි මධ්‍ය ආගයේ ඔස්සේ සංඛ්‍යාතේ 5යි. මෙතනින් 5යි. 20යි 26යි ඔස්සේ. 26යි 32 ඔස්සේ 6යි. මෙතනින් ගියා 6යි. 6යි. ඊළඟට 32යි 38 ඔස්සේ 12යි. 32යි 38 ඔස්සේ 12යි. අන්තිම එක 38යි 44 ඔස්සේ 3යි. අන්තිම එකේ 3යි. අපි දන්නවා මේ සංඛ්‍යාත බහුවස්ත්‍රයක් හදනකොට හැම එකේ ප්‍රාන්තර අගට මුලට වැඩිපුර ඕනේ. ඒතර මේක 6න් 6 යන්නේ හින්දා තමයි අපි දෙකෙන් පටන් ගත්තේ. අර පැත්තේ තව 6ක් වැඩි ඕනේ. ඒ කියන්නේ 50ට යනකම් ඕනේ. දැන් මේ ලක්ෂාන් පිළිවෙලින් ආවෙනවා. ওই විදිහට අන්තලක්ෂ දෙක එනවා මේකේ මැද පේනවා 2යි. අග ලක්ෂය 44යි 55යි මධ්‍ය ආගයට යනවා. ඕම් අන්තලක්ෂ දෙක හරි. ඒ අනුව සංඛ්‍යාත බහුවස්ත්‍රය සම්පූර්ණ වෙනවා. එතනින් 54 වෙනි ගානත් අවසන් වෙනවා. ඊළඟට බලන්න 55 ගාන. හරි.
55 ගාන එක්තරා අධිවේගී මාර්ගයකට අලුයම් කාලේ මධ්‍යම රාත්‍රී 12 සිට උදෑසන 6 දක්වා ඇතුළු වන කාර් රථ ගන්න පිළිබඳව දින ගණනාවක් තිස්සේ රැස් කරගත් දත්ත සංඛ්‍යාත ව්‍යාප්තියක් මත දැක්වේ. දත්ත ලබා ගැනීම සඳහා යොදාගත් මුළු දින ගානේ ඉස්සෙල්ලාම අහනවා යටපේළියේ තියෙන දින ගණන් ටික එකතු කරනවා ඔක්කොම එනවා එකතු කළාම 25ක් දින. පළවෙනි උත්තරේ 25. දෙක. මෙම ව්‍යාප්තියේ මාතපන්ති වැඩිම දින ගානක් උගේ තියෙන්නේ වවුවේ 8. වැඩිම දින ගාන තියෙන්නේ 8. ඊටයි පන්ති ඇවිල්ලා තියෙන්නේ 61යි 65. ඒ තමයි මාතපන්ති. 61යි 65 තමයි මාතපන්ති. ඊළඟට අහනවා අලුයම් කාලයේ අධිවේගී මාර්ගයට ඇතුළත් වන කාර් රථ ගණනයේ මධ්‍යහන්නේ සොයන්න කියලා. දැන් අපි වව හදමු. ඉස්සර වෙලාම ගන්නවා අපි පන්ති ප්‍රාන්තරේ එහෙම නැත්නම් අපි කරනවා කාර් ගණන. එතෙන්ට එනවා මධ්‍යයාගේ. ඊළඟට එනවා සංඛ්‍යාතේ. ඊළඟට එනවා fx. ඇයි උපකල්ප මැද නෑ කියන කියලා නෑ. එහෙනම් අවශ්‍ය නෑ. 41යි 45 46යි 50 51යි 55 56යි 60 61යි 65 66යි 70 71යි 75 මධ්‍යයාගේ අනිත් වල දෙකෙන් බෙදන්න 43යි 48යි 53යි 58යි 63යි 68යි 73යි දින ගණන් එනවා 1යි 2යි 3යි 6යි 8යි 3යි 2යි. හරි. දැන් fx තීරේ සම්පූර්ණ කරමු මොන කරමු 43යි 96යි 159යි 348යි 504යි 204යි 146යි එකතුව සිග්මා fx සමානයි 1500යි සිග්මා f කියන්නේ 25යි මුළු දින ගන්න. හරි. දැන් මධ්‍යයන්නේ හොයමු. මධ්‍යයන්නේ සමානයි සිග්මා fx බෙදීම සිග්මා 1500 බෙදුවා 25යි. හරියටම බෙදෙනවා මධ්‍යයන්නේ 60. දවසකට සාමාන්‍ය කාර් රථ 60ක් ඇතුල් වෙලා තියෙනවා මේ අධිවේගී මාර්ගය. හරි. මධ්‍යයන්නේ හෙව් 4 වෙනි කොටස. 4. මේ තමයි ගොඩාක් වරද්දන්නේ මොකද මේ මධ්‍යයේදී යෙදී වරද්දන. බලන්න. අලුයම් කාලය තුල අධිවේගී මාර්ගයට ඇතුළු වන කාර් රථවලින් සාමාන්‍යයෙන් 90% අධිවේගී මාර්ගයේ සම්පූර්ණ දුරම ගමන් කරන බව සොයාගෙන තියෙනවා. හරි. ඊළඟට කියනවා සම්පූර්ණ දුරම ගමන් කරන කාර් රථයකට අධිවේගී මාර්ග ගාස්තුව 300යි. සම්පූර්ණ දුරම ගමන් නොකරන කාර් රථයකට ඒ ගාස්තුව 200යි. අලුයම් කාලය තුලදී අධිවේගී මාර්ගයට ඇතුළු වන කාර් රථ වලින් අධිවේගී මාර්ග ගාස්තු ලෙස සතියකට අඩු වශයෙන් 1,25,000ක් වත් ආදායමක් බලධාරීන් බලාපොරොත්තු වෙනවා. දීයේ දත්ත බලධාරීන්ගේ බලාපොරොත්තුවට සාක්ෂි නොදරන බව හේතු සහිතව පෙන්නනවා. එහෙනම් අපි හොයමු සතියක ආදායම කොච්චරද කියලා. සතියක ආදායම අපි හොයමු. එක සතියකට කොච්චර ආදායමක් හම් වෙනවද බලන්න. එතකොට දවසකට මෝටර රථ 60ක් ඇතුල් වෙනවා අධිවේගී මාර්ගයේ. මේ 60 මේ ඇතුල් වෙන 60 ඔක්කොම අවසානයේ දක්වා යන්නේ නැහැ. අවසානයේ දක්වා යන්නේ මේකෙන් 90%යි. එහෙනම් 60 වැඩි කරනවා 100න් 90යි. ඔය තියෙන්නේ අවසානයේ. හරි අවසානයේට ගමන් කරන මේ පියවරොස්සේ අදාගත්තු වලට පැහැදිලි මේ තියෙන්නේ ගමන අවසානයේට යන රථ ගාන. අවසානයේට යන රථ ගාන තමයි මේ
අවසානයේ දක්වා ගමන් කරන රත ගාන. කැපුණොත් බිඳුවට රත 54ක් යනවා අවසානයේ. එහෙනම් මග නවතින රත ගාන. ඒතර මග නවත්තනවා මේ මෝටර රත වලින් තව 6ක් ඉතුරු 6. 60 54ක් අවසානයේට දානවා මග 6ක් නවතින. දැන් අපි බලමු. හම්බ වෙන ගාස්තුව කොහොමද කියන්නේ? හරි? ගාස්තුව කරමු. ගාස්තුව මේ මෝටර රථ 54න් හම්බ වෙනවා රුපියල් 300 ගාන. එක මෝටර රථයකින් 300 ගානේ මෝටර රථ 54න් හම්බ වෙනවා. ඒ වගේම අතරමඟ නවතින මෝටර රථයකින් හම්බ වෙන්නේ රුපියල් 200යි. එහෙනම් 6කින් හම්බ වෙන්නේ 200යි. ඔය තියෙන එක දවසක ආදායම. දවසකට මෝටර රථ 60ක් යන්නේ. අපෙන් අහන්නේ සතියක ආදායම. එහෙනම් මේ මුළු උත්තරේ 7න් මුල කරන්න ඕනේ. උත්තර මේක සුළු කළොත් වෙනවා 0.0යි 3 4 12යි 3 5 15යි 17200යි. ඒකට එකතු කරනවා 1200. ඒක ගුණ කරන්න ඕනේ 7. එකතු කළොත් වෙනවා 0.4යි 18400ක් වෙනවා. ඒක 7ෙන් පැති. දවසක ආදායම 18400 ඒ වගේ 7 දින 7යි. 0.7 4 28යි 2ක්. ඒ 8 වරක් 56යි 2යි 58යි 5ක් විතරයි 12. රුපියල් 1,28,800ක් හම්බ වෙනවා. යි හම්බ වෙන්නේ. මේගොල්ලෝ කියනවා 1,25,000ක ආදායමක් බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඒ බලාපොරොත්තු ඉෂ්ට වෙන්නේ නැහැ. ඒක ලියනවා මෙහෙම. 1,25,000 විශාලයි. ඊට වැඩි උඩයි 1,21,800. නිසා බලධාරීන්ගේ බලාපොරොත්තු සාක්ෂි නොදරයි. ඒ කියන්නේ ඉෂ්ට වෙන්නේ නැහැ කියන්නේ. සාක්ෂි නොදරයි. සාක්ෂි නොදරනවා කියන්නේ ඉෂ්ට වෙන්නේ නැහැ කියන අදහස. ඉෂ්ට නොවේ කියලා කිව්වත් හරි. බලාපොරොත්තු සාක්ෂි දරන්නේ නැහැ. හරි. ඒක අනිවාර්යයි. ඊළඟ 56 ගාන බලමු. ඉලක්කම් ටිකක් දීලා තියෙනවා 22යි 25යි 27යි 31යි 31යි 38යි 39යි 39යි 44යි 45යි 47යි. මේදී පළවෙනි එක අහනවා මධ්‍යස්ථය. මේ ඉලක්කම් ටිකේ මධ්‍යස්ථය අපි දන්නවා මැද ඉලක්කම් 1 2 3 4 5 6 7 8යි 9යි 10යි 11යි. එන ඉලක්කම් පහක් අයින් කරන්න 1 2 3 4 5. මෙයා තමයි හරියම ඉලක්කම් මේ පැත්තට තව පහක් තියෙනවා. එහෙනම් මධ්‍යස්ථයේ 30යි. ඉලක්කම් වේලේ හරියම දෙරේ ඉලක්කම්. අපි දන්නා ඉලක්කම් දෙකක් ආවොත් එක 12 දෙකෙන්
දෙවෙනි කොටසේ යනවා පළමු වන තුන්වන චතුර්ථක මොනවා? පළවෙනි චතුර්ථකේ මොකද්ද? තුන්වෙනි චතුර්ථකේ මොකද්ද? මේ ඉලක්කම් පිළේ පහක් තියෙනවා මුල. ඒ පහේ මැද ඉලක්කම කියන 27 තමයි අපි දන්නවා Q1 අපි චතුර්ථක ගැන ඉගෙන ගන්නවා. අග තියෙන ඉලක්කම් පහේ මැද ඉලක්කම තමයි මෙයා Q2. එහෙනම් පළවෙනි චතුර්ථකයේ හේවත් Q1 27යි. තුන්වෙනි චතුර්ථකයේ හේවත් Q3 47යි. පළවෙනි චතුර්ථකයේ 27යි, තුන්වෙනි චතුර්ථකයේ 47යි. ඊළඟට අහනවා අන්තස් චතුර්ථක පරාසය. අපි දන්නවා අන්තස් චතුර්ථක පරාසය ගැන අපි කතා කළා පාඩමේ මුල. කොහොමද වෙනවා? Q1 Q3න් Q1 අඩු කරනවා. එහෙනම් 44න් අඩු කරනවා 27. එහෙනම් අන්තස් චතුර්ථක පරාසය 10. අන්තස් චතුර්ථක පරාසය 10. හතරවෙනි කොටසේ කියන ඉහත නියති දත්ත ඇතුළත් කිරීමට පිළිවෙල අසම්පූර්ණ වෘත්තපත්‍ර සමානක් මෙහි දැක්වේ. එම වගුව සම්පූර්ණ කරන්න කියලා කියනවා. වගුව සම්පූර්ණ කරන්න කියනවා වෘත්ත තියෙනවා පත්‍ර තියෙනවා. වෘත්ත පත්‍ර. වෘත්ත තියෙනවා 2 3 4. මේක සම්පූර්ණ කරන්න ඕනේ. වෘත්තපත්‍ර සටහන් මේක දීලා තියෙනවා 2 5 4. ඒ කියන්නේ 22 25 27 ඇතුළු කරලා තියෙනවා. ඊළඟ 30 ගණන් ටික ඇතුළු කරන්නේ. 31 31 38 මේ 30 ගණන් ටික ඇතුළු කරනවා. 31 31 31 ඒවා දෙකයි 38 39 39 31 ඒවා දෙකයි 38 ඒවා එකයි 39 ඒවා දෙකයි. ඊළඟ 40 ගණන් 44 45 47 ඕම වෘත්තපත්‍ර සටහනට අගයන් ඇතුළත් කරනවා. හරි එච්චරයි ඒක. ඊළඟට B කොටසක් තියෙනවා. ගානේ B කොටසක් තව තියෙනවා. එක්තරා තරංග විභාගයක් සඳහා සිංහල දෙමළ ඉංග්‍රීසි මාධ්‍ය වලින් ඉදිරිපත් වූ අපේක්ෂකයන් පිළිබඳව ලබාගත් තත්ත්ව නිරූපණය කිරීමට අදිල්ලද වට ප්‍රස්ථාරයක් ඔබට උතන පෙන්වලා තියෙනවා. ඒ වට ප්‍රස්ථාරය තියෙනවා මෙතන සිංහල අංශක 200 සිංහල කියන එක. ඊළඟට දෙමළ තියෙනවා අංශක 120ක් දෙමළ කියන එක. ඉංග්‍රීසි කියන එක හිස්ව තියෙනවා. ඉස්සරෝ මහාන ඉංග්‍රීසි මාධ්‍ය අපේක්ෂකයන් නිරූපණය වන කේන්ද්‍රික මණ්ඩලයේ කෝණයද ඔබ දන්නවා මේ කේන්ද්‍රේ වටා තියෙන කෝණ අංශක 360යි. එහෙනම් 200යි 320යි. තව 40ක් මදි ඉංග්‍රීසි මාධ්‍ය අපේක්ෂකයන් මේ ඒගොල්ලන් නිරූපණය කරන කෝණය අංශක 40. ඊළඟ කොටසේ අහනවා ගානේ අපි ඊළඟ කොටසේ අහනවා දෙමළ මාධ්‍ය අපේක්ෂකයන් 60ක් ඉන්නවා නම් විභාගයේ ඉදිරිපත් වෙච්ච මුළු ගාන කීයද? දෙමළ 60ක්. ඒ කියන්නේ අංශක 120කින් නිරූපණය කරනවා අපේක්ෂකයෝ 60 දෙනෙක්. එතන මුළු අපේක්ෂකයෝ කියන්නේ අංශක 360කින් කී දෙනෙක් පෙන්නනවා. අපි දන්නවා 120 වගේ 3 ගුණයක් එනම් 60 ඒවා තුන. ඔක්කොම අපේක්ෂකයෝ 180ක් ඉන්නවා මේක තුල. හරි. ඒ ගානක් ඉවරයි. එයා සම්පූර්ණ කළේ 56යි 56 ගාන සම්පූර්ණ වුණේ. ඊළඟ බලමු 57. ඔය 57 වෙනි ගාන හදන්න ඉස්සර දරුවෝක එක්ක ප්‍රොෆෙසර් පොඩි වැරද්දක් තියෙන එක සකස් කරගන්න ඕකේ අවසාන කොටසේ ප්‍රශ්නේ උත්තර බලන්න ඉස්සර මෙන්න මේ කොටස හදාගන්න වෙනවා. ඕකේ අන්තිම කොටස කියනවා ඉහත කාණ්ඩයේ තුන්වෙනි කොටස. ටයර් යොදා ගැනීම රෝද 4 මෝටර රථ හිමි ව්‍යාපාරිකයෙකුට කළ එතන මෝටර රථ 10ක් හිමි ව්‍යාපාරිකයෙකුට ඉතින් ඉලක්කමක් අඩු වෙලා තියෙනවා. මෝටර රථ 10ක් හිමි ව්‍යාපාරිකයෙකුට
හරි. ඒ අනුව ගාන වෙනස් කරලා එතන අන්තිම කොටස හදාගන්න මේක බලන්න ඉස්සර. හදලා ඉවර වෙලා බලන්න උත්තර. නැත්නම් ඔයගොල්ලන්ට ගැටලු වෙයි. හරි. දැන් බලමු අපි ටයර් නිෂ්පාදන සමාගම 57 වෙනි ගාන. එක්තරා කාණ්ඩයක ටයර් 60ක නියදියක් යොදා ගැනීමෙන් කළ පරීක්ෂණයකදී භාවිතයට නුසුසු පත්තේට පත්වීම දක්වා එම ටයර් ධාවනීය වූ දුර ප්‍රමාණ පිළිබඳ ලබාගත් වගුවක් පහත දැක්වෙනවා. පළවෙනියට අහන ඉහත ව්‍යාප්තියේ මාත්‍රපන්ති. විතර වැඩිම සංඛ්‍යාතයක් තියෙන 26 ටයර් ගාන 36යි 42 තමයි පන්ති. 36යි 42. දෙවෙනි කොටස මාතපන්තියේ මධ්‍යයාගේ උපකල්පිත මධ්‍යයෙන් ලෙසගෙන හෝ අන් ක්‍රමයකින් ටයර් වල මධ්‍යයන්ගේ ධාවන දුර ප්‍රමාණය සොයනා ඒක කියනවා. උපකල්පිත මධ්‍යයක් යොදාගෙන හෝ අන් ක්‍රමයකින්. ඒ කියන්නේ නම් මේ උපකල්පිත මධ්‍යයක් යොදා නැතුව හැදුවත් වැරද්දක් නැහැ කියන එකයි කිව්වේ. උපකල්පිත මධ්‍යය යොදලා හැදුවත් කමන්නේ. හැබැයි ඉතින් උපකල්පිත මධ්‍යය ගැන කියන හින්දා අපි උපකල්පිත මධ්‍යයක් දාලා හදන්න පුළුවන්. උපකල්පිත මධ්‍යය ගැන කියලාම තිබුණ නැත්නම් අපි අතහැරලා දාලා එෆෙක්ට්ස් වලින් හදනවා. එහෙම නැත්නම් අපි උපකල්පිත මධ්‍යය ගැන කියලා තියෙනවා නම් පොඩ්ඩක් හරි. අපි උපකල්පිත මධ්‍යය යොදාගෙන අපගමන දාලා හදනවා. හැබැයි වෙනත් ක්‍රමයකින් කියලා තියෙන නිසා ළමෙක් අපගමන නොදා හැදුවත් උතනදී ඒ ළමයා නිවැරදි ලකුණු හම්බෙන්නේ. සංඛ්‍යාතය අවසානයේ තීරයේ F. මධ්‍යයාගේ තමයි X, අපගමනයේ තමයි D. හරි. 18යි 24 පන්ති ප්‍රාන්තර 24යි 30 30යි 30යි 42 42යි 48 48යි 54 මධ්‍යයාගයන් 21යි 27යි 33යි 39යි 45යි 51යි මධ්‍යයාගය. ගාණි කියලා තියෙන මාතපන්තියේ මධ්‍යයාගය කියන්නේ 30යි 42 පන්තියේ මධ්‍යයාගය 39. එන අපගමන බිඳුවයි 6ක් අඩුයි 12ක් අඩුයි 18ක්. 39ත් එක්ක වෙනස පල්ලෙහාට 6යි 12. මොකද මේක 6න් 6 වෙනස් වෙන ප්‍රාන්ත 6 තරම 6 ගානක් ඒ ඉන්න තමයි අපරාධ 6න් 6යි. සංඛ්‍යාතයක දීලා තියෙනවා අපිට 1යි 5යි 6යි 26යි 15යි 7යි. දැන් වැඩි කරනවා FD තීරේ ඍණ 18යි ඍණ ගණන් ඍණ 60යි ඍණ 36යි බිඳුවයි ධන ගණන් 90යි 84යි. ඍණවල එකතුව ඍණ සංඛ්‍යා ටික 8යි 14යි එකක් විතරයි 8යි 3යි 11යි 114යි ධන 4යි 174යි ධන. ඒ අනුව සිග්මා FD සමානයි 174 මේක අඩු කළොත් සිග්මා FD 60යි ධන. සිග්මා FD කියන්නේ ධන 60යි. සිග්මා F කියන්නේ සංඛ්‍යාත. මේකට සිග්මා F වලට එන්නේ නැහැ. දැන් අපි බලමු ටයර් වල මධ්‍යයේ දාවන දුර කොච්චරද? මධ්‍යයන්නේ සමානයි. උපකල්පිත මධ්‍යයක් යොදාගත්ත මේ වෙලාවේ A ධන සිග්මා FD යන සිග්මා. A කියන උපකල්පිත මධ්‍යයේ 39ක්. එකතු කිරීම. සිග්මා FD කියලා කියන්නේ 60යි. බෙදීම සිග්මා F 60යි. උත්තරය 39 ධන 1යි කියන්නේ 40. හැබැයි මෙතන උත්තරේ 40 නෙමෙයි. මොකද අපෙන් කියනවනේ මෙතන ගාණි කියලා තියෙනවනේ මේ දුරවල් දීලා තියෙන්නේ 10 ගුණාකාර වලින්. මේ තියෙන 10 ගුණාකාර කිලෝමීටර. මෙතන කිලෝමීටර 18ක් නෙමෙයි 18000 24000. උපරිම ගාන 54000. එහෙම තියෙන්නේ. එහෙමනම් මෙතන 40 කියලා කියන්නේ මධ්‍යනේ දාවන දුර මේ 40 වැඩි කරන්න ඕනේ 10න් 10 ගුණාකාර තියෙන්නේ එහෙනම් මධ්‍යනේ දාවන දුර කිලෝමීටර් 40000යි.
එකේ ඉන්නවා. අර 40 ලියන අරස්තුව ලකුණු අඩු වෙනවා. කිලෝමීටර් 40000යි මධ්‍යමයේ දාවට දුර ප්‍රමාණය. ඔය ගානේ තුන්වෙනි කොටස හොඳට තේරුම් ගන්න ඕනේ. තුන්වෙනි කොටස බලන්න. ඒක තමයි අර ගැටලුවක් තිබිලා අපි වෙනස් කළේ. බලන්න. ඉහත කාණ්ඩයේ ටයර් යොදාගෙන රෝද 4 මෝටර රථ 10ක් හිමි ව්‍යාපාරිකයෙකුට ඒ වාහන වලට යොදන ටයර් සඳහා වාර්ෂික වියදම නිමාණය කර ගැනීමට අවශ්‍ය වෙලා තියෙනවා. එක් මෝටර රථයේ සාමාන්‍යයෙන් කිලෝමීටර් 25000ක දුර ධාවනයේ යෙදෙයිද එක් ටයරයක මිල රුපියල් 10000ක් වේද කියන එම වියදම නිමාණය කරන්නට අපිට කියනවා. දැන් බලන්න රෝද 4 මෝටර රථ 10ක් ව්‍යාපාරිකයෙක් තියෙනවා. එහෙනම් එයාට ටයර් 40ක් ඕනේ. ටයර් 40ක් ඕනේ. ටයර් 40ක් යාට ඕනේ. මේ සෑම ටයරයක්ම මෝටර රථයේ වසරකට සාමාන්‍යයෙන් කිලෝමීටර් 25000ක් යනවා. එහෙනම් මේ ටයර් ටික ගමන් කරන දුර ප්‍රමාණය බලන්න 25000ෙන් වැඩි. එක ටයර් එකක් කිලෝමීටර් 25000ක් යනවා. එහෙනම් ටයර් එකේ මුළු ධාවන දුර තමයි ඔය තියෙන්නේ. ඔය තියෙන ටයර් ටික ඔක්කොම එක ටයර් එකක් 25000යි, ටයර් 4 නම් 25000යි 4යි, මෝටර රථ 10යි. මේ තියෙන මෝටර රථ 10යිම ටයර් ටික දුවන සම්පූර්ණ දුර. ඔය තියෙන සම්පූර්ණ දුර ටයර් ටික දුවන. හරි? මෙන්න මෙච්චර දුර ප්‍රමාණයක් මේ ටයර් ටික ධාවනයේ යෙදෙනවා. එතකොට ටයර් එක මිල රුපියල් 10000ක් වෙනවා. එක ටයර් එකක් රුපියල් 10000ක් වෙනවා. එතකොට අපි බලමු මේක මධ්‍යයන්යේ දාවන දුර සාමාන්‍ය ටයරයක් දුවන්නේ කිලෝමීටර් 40000. එක ටයර් එකක් කිලෝමීටර් 40000යි දුවන්නේ. එතකොට මේ තියෙන්නේ වාහන ටික ඔක්කොම දුවන දුරනේ. එයාගේ තියෙන වාහන 10ම දුවන දුර. එක ටයර් එකක් දුවනවා 25000ක්, ටයර් 4ම දුවනවා 25000යි 4ක්, වාහන 10න් මෙච්චර දුර දුවනවා කිලෝමීටර්. ඔච්චර කිලෝමීටර් ගානක් වාහන වල යාගේ ටයර් ටික දුවනවා. එක ටයර් එකකින් දුවන්න පුළුවන් 40000. එහෙනම් අවශ්‍ය වෙන ටයර් ගාන බලන්න මේක 40000 බෙදන්න. එක ටයර් එකක් 40000 දුවනවා. මේ තියෙන එයාට අවශ්‍ය වෙන ටයර් ප්‍රමාණය. එයාට ඔය මෝටර රථ 10ක අවුරුද්දකට ඕන වෙන්නේ. වර්ෂයකට ඕන වෙන ටයර් ගාන තමයි මේ තියෙන්නේ. එක ටයර් එකක් 25000 දුවනවා. ටයර් 4 වගේ 4 ගුණයයි, වාහන 10ට ඒ වගේ 10 ගුණයයි. ඔය එක ටයර් එකක් දුවන්නේ 40000යි, 40000න් දුමා ටයර් ගාන. මේ ටයර් ගාන. එයාට ඕන ටයර් ගාන වියදම හොයන්න එක ටයර් එකක වටිනාකමෙන් වැඩි කරනවා. එක ටයර් එකක් රුපියල් 10000. ටයර් එකක වටිනාකම රුපියල් 10000. ඒක ගුණ කරනවා 10000. දැන් සුළු. දැන් සුළු කරොත් එනවා. මෙතන බිංදු 3ක් කැපෙනවා. මෙතන බිංදු 3කට 10 වරක් 4 40ට 40 කැපෙනවා. 25 වැඩි කළා 10000. 25යි බිංදු වෙනවා 1යි 2යි 3යි 4යි. ඒ කියන්නේ යාට අවුරුද්දකට රුපියල් 2,50,000 මේ මෝටර රථ ටික වෙනුවෙන් ටයර් වලට වියදම. හරි. ඒ ගානක් හරි. ඊළඟට වෙනවා 58 වෙනි ගානට බලන්න. 58 ළමයින් 20 දෙනෙක් පරීක්ෂණයකදී ගත්ත ලකුණු මෙතන දීලා තියෙන්නේ 18යි.
19යි 22යි 22යි 25යි 27යි 28යි 29යි 32යි 34යි 36යි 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 38යි 38යි 39යි 45යි 51යි 51යි 52යි ඔය විදිහට දීලා. ඉස්සරෝ මාන ලකුණු වල මාර්ගය අපිට පේනවා වැඩියෙන්ම තියෙන්නේ 36 කොට. 36 කොට තුනක්. එහෙනම් පළවෙනි උත්තරේ මාතය වැඩිම වාර ගණනක් කියලා තියෙන 30යි. වැඩිම වාර ගණනක් දීවිච්ච අය ගන්න මාතය කියලා කියනවා. එහෙනම් 30යි. ඊළඟට මධ්‍යස්ථය ළමයි 20 දෙනෙක් ලකුණු තියෙන්නේ. පිළිවෙලට තියෙනවා. 1 2 3 4 5 6 7 8 9යි 10යි. මෙතනින් තමයි එහා පැත්තට දාන්නේ. මෙයා 10 වෙනි ලකුණ, මෙයා 11 වෙනි ලකුණ. මේ දෙක මැද්දේ තමයි මධ්‍යස්ථයේදී. එහෙනම් මධ්‍යස්ථය කියන්නේ 10 වෙනි අය ගන්නවට 34යි 11 වෙනි අය ගන්නවට 36යි එකතු කරලා දෙකෙන් 72කින් බෙදුවොත් මධ්‍යස්ථයේ 35. වගුවේ දැක්වෙන පරිදි මෙම ලකුණු සමූහගත කර නැගීලා තියෙනවා. මේ ලකුණු සමූහගත කරලා තියෙනවා. මෙතන පන්ති ප්‍රාන්තරය, මෙතන සංඛ්‍යාතය. පන්ති ප්‍රාන්තරයයි සංඛ්‍යාතයයි යටතේ මේ ලකුණු සමූහගත කරලා තියෙනවා. 10 20 ප්‍රාන්තර 20යි 30 30යි 40 40යි 60 කොහොමයි තියෙන්නේ 10 20 20 30 30යි 40 40යි 60 මෙතන සංඛ්‍යාතයේ 2යි කියලා දීලා. දැන් මේ ඉලක්කම් ටික දාමු 20යි 30යි යනවා 20යි 30යි අතර ඉලක්කම් ටික දාමු 20ට වැඩි 30 දාන්න මෙතනින් ඉවරයි 1යි 2යි 3යි 4යි 5යි 6යි 30යි 40යි 30 ගන්න 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 8යි ඊළඟ 40 ගණන් අන්තිමට 40යි 60යි අතර 1යි 2යි 3යි 4යි ඕම් වගුවට සංඛ්‍යාත්මක ඇතුළු කරනවා. හරි. වගුවට අදාළ අසම්පූර්ණ ජාල රේඛයක් දක්වලා තියෙනවා. අසම්පූර්ණ ජාල රේඛයක් උතන ඇදලා තියෙනවා. ඒ ජාල රේඛය සම්පූර්ණ නෑ. අපි ඉතුරු ටිකේ පුරවන්න කියලා කියනවා. ඒතර මේ පැත්තට තියෙන්නේ ලකුණු. මේ පැත්තට තියෙන්නේ ළමයින් ගණන. ළමයින් ගණන. මේක තියෙනවා 0යි 10යි 20යි 30යි 40යි 50යි 60. මේ පැත්තේ උඩට තියෙනවා 9ට යනකම්. තියෙනවා. දැන් පළවෙනි 10යි 20 පළවෙනි ස්තම්භය ඇදලා තියෙනවා දෙකක් උසට. මේකේ ස්තම්භය දෙකක් උසට ඇදලා. වගුවට අදාළ අසම්පූර්ණ ජාල රේඛයක් පාත් දැක්වී ජාල රේඛය සම්පූර්ණ කර සංඛ්‍යාත බහුවසරයක්. දැන් පුරු 20යි 36යි 20යි 36 උස 6. මේක 6ක් උසට යනවා. දෙවෙනි ස්තම්භය 6ක් උසට. 30යි 48ක් උසට. ඒ ඉඳන් 40ට මේක ගියා 8ක් උසට. 30යි 48ක් උසට. අන්තිම එක 40යි 60 අපිට පේනවා ප්‍රාන්තර දෙකක්. වෙන සංඛ්‍යාත 4ක් ඇඳෙන්නේ නැහැ දෙකෙන් බෙදලා අඳින්නේ දෙකයි. අඳින්නේ දෙකයි. පන්ති දෙකකට අහුවෙලා. හරි. ඔන්න ජාල රේඛය සම්පූර්ණ කරලා දැන් සංඛ්‍යාත බහුවස්තයේ පුරව. මේවයි මධ්‍ය ලක්ෂ ගන්න. එවනම් මේක දැන් ආරම්භක ලක්ෂය එනවා. අන්ත ලක්ෂණ වැරදිලා තියෙන්න ඕනේ. අන්ත ලක්ෂණ නිවැරදිව යන්න ඕනේ 70ට යනකම් අරගෙන ඒක මැදට 70 ලක්ෂණ කරලා වැදගත්. හරි. ඒක සම්පූර්ණ කරලා හරි ඉවරයි. ඊළඟට
59 ගන්න බලමු. සායනයකට රැගෙන ළමයින්ගේ ස්කන්ධයේ කිලෝග්‍රෑම් වලින් පිළිබඳ තොරතුරු ඇතුළත් අසම්පූර්ණ වගුවක් පහත දැක්වෙනවා. වගුව සම්පූර්ණ නැහැ. උඩ පේළියේ තියෙනවා පාස් කමේ ගන්න. උඩ පේළියේ තියෙන පන්ති ප්‍රාන්තරය ඊට යට පේළියේ තියෙනවා ළමයින් ගානේ වල සංඛ්‍යාතය ඊට යටින් තියෙනවා සමුච්චිත සංඛ්‍යාතය පන්ති ප්‍රාන්තර තියෙනවා 5යි 10යි 10යි 15 15යි 20 20යි 25 25යි 30 30යි 35 සංඛ්‍යාතේ දීලා තියෙනවා 2යි 5යි 8යි 8යි 6යි 3 සමුච්චය සංඛ්‍යාත දීලා තියෙනවා 2යි 7යි 32 දැන් අපිට තියෙනවා පළවෙනි එක වගුවේ සමුච්චය සංඛ්‍යාත වේගය සම්පූර්ණ කරන්න. අපි දන්නවා පළවෙනි ලක්ෂණ මේකයි එකතු බලන්න කරගත්තු 2යි 2යි 5යි 7යි 7යි 8යි 15යි 15යි 8යි 23යි 23යි 29යි 3යි 32 वो समुच्चय संख्या तीव्र संपूर्ण वगुवे समुच्चय संख्या वक्रय फंद एक पत्र प्रश्न दिशा ये समुच्चय संख्या वक्रय अंत उल्लंघी की दीला दिना में वही प्रस्तार अक्षर में दल प्रस्तार कड़दास को मुद्रणे कल पेनल दिवो मेतन इमने उल्लंघ ये समुच्चय संख्या वक्रय अंत प्रस्तार कड़दास को वही भावना ಮೊದಲ ಸಿಎನ್ಸಿයක් නිවැරදි උත්තර ගන්න පුළුවන්. බිඳුවෙන් පටන් අරගෙන 5 10 15 20 25 30 35 සෙන්ටිමීටර් කොටුවෙන් කොටු ගන්න හරියට පුංචි කොටු පහක් තියෙනවා. හරි 1 කිලෝග්‍රෑමයක් පෙන්වන්න ස්කන්ධය 1 කිලෝග්‍රෑමයක් පෙන්වන්න එක කොටුවක් එතකොට ලැබෙනවා. හරි සාර්ථකයි. උඩ පැත්තට තියෙන්නේ 32යි උඩ පැත්තට සරවාගී ගත්තා නම් සෙන්ටිමීටර් කොටුවෙන් කොටු 5 10 15 20 25 30 35 සෙන්ටිමීටර් කොටු 7ක් ගත්තා සමුච්චිත සංඛ්‍යාතේ පැත්තට පුංචි ප්‍රස්ථාර කොට කොළ කෑල්ලක ඕක ලස්සනට අඳින්න පුළුවන් කොළේකින් පොඩි කොටස. එදලා ඒකනේ ඒක සාකප්පති අලුව කරනවා හරි පැහැදිලි. දැන් 5යි 10 මේ ප්‍රාන්තරේ අපි අද අමාරු වෙන්නේ 10 2යි ප්‍රාන්තරේ අගමායිම 15 7යි ඊළඟ 20 8යි 15 7යි 25 10 2යි 15 7යි 20 15යි 20 යක් සමුච්චය සංඛ්‍යා දෙකයි 25 23යි 25 23යි 30 29යි අන්තිමට 35 32යි ආරම්භ වෙන්නේ පහෙන් වගුව ඉතින් පටන් මෙන්න සමුච්චය සංඛ්‍යාත වක්‍රය විදිහට ඕ වක්‍රය සමුච්චය සංඛ්‍යාත වක්‍රය ආදී
සමුච්චය සංඛ්‍යාත වක්‍රය ඇසුරින් පහත් සඳහන් දෙය සොයා. පළවෙනි එක එතන මුද්‍රණ වැරද්දක් තියෙනවා. එතන මධ්‍යයන්ය නෙමෙයි මධ්‍යස්ථය. සමුච්චය සංඛ්‍යාත වක්‍රය අපර මධ්‍යයන්යක් වෙන්නේ මධ්‍යස්ථයක්. මධ්‍යස්ථය කියන්නේ ඒතකොට මෙතන වැඩිම ගාණ තියෙන්නේ 32නේ. ඒතර 16න් අදින්න. 16න් ඇදලා ගන්න. 16න් ඇදලා බලන්න මධ්‍යස්ථයේ කීයද දෙන්නේ. 16න් තමයි. හරි? මධ්‍යස්ථයේ සාමාන්‍යයෙන් නැති 21ට ඉන්න. මධ්‍යස්ථයේ 21යි. ඒතර මධ්‍යනේ නෙමෙයි වැරද්දක්. එතන මුද්‍රණ වැරදිවා. මධ්‍යස්ථයේ 21යි. දෙවෙනි කොටස. තුන්වෙනි කොටස. හතරවෙනි කොටස යනවා. පළමුවෙනි චතුර්ථකයේ තුන්වෙනි චතුර්ථකයේ හා අන්තස් චතුර්ථක පරාසය. දැන් මේක ඇද්දේ 16යි. ඒ උඩරිමේ 32නේ. ඒකේ මැද කියන්නේ 8න් යනවා. 8න් යනවා ඊළඟට. 8න් යනදාම Q1 එනවා. Q1 එනවා 8න් යනදාම Q1 සාමාන්‍යයෙන් 16ක්. Q1 එකට 16ක් විතර. ඊළඟට 8න් යනදා 16න් යනදා ඊළඟ 24න්. 24න් අකින්න 24න් යනවා. 26ක් විතරේ Q3 26ක්. එන අන්තර් චතුර්ථක පරාසි අපි දන්නවා Q3 Q1 අඩු කළා 26න් 16ක් අන්තර් චතුර්ථක පරාසි 10ක් විතරේ. හරි. පස්වෙනි කොටස යනවා. මහා ස්කන්ධයේ කිලෝග්‍රෑම් 24ක් හෝ ඊට වැඩි ළමයින් ගන්න කී ස්කන්ධයේ කිලෝග්‍රෑම් 24ක් හෝ ඊට වැඩි ළමයින් ගන්න. දැන් මේකේ 24 තියෙන තැනින් 24න් උඩ පැත්තට රේඛාවක් අඳින්න වක්‍රයක් හැපෙන්න. වක්‍රයක් හැපෙන්න රේඛාවක් 24න් ඇඳලා. හරි 24න් ඇඳලා ඒක හරවලා බලන්න අනිත් පැත්තට මෙහා. විසි හතරෙන් ඇඳලා මේ පැත්තට හරවලා බලන්න. කිලෝග්‍රෑම් 24න් ඇඳලා හරවලා බලන්න. සාමාන්‍යයෙන් 20න් උඩට වගේ ඇඳ ළමයෙකුට 21ක් විතර වගේ. ඉතින් අපෙන් අහන්නේ කිලෝග්‍රෑම් 24කට වඩා වැඩි 24ක් හෝ ඊට වැඩි ළමයි ගන්න. දැන් මෙතන 21 ආවෝ. අපි දන්නවා මේකේ උඩරිම අගේ තියෙන්නේ 32යි. අපි 35ට ඉවර 32. එතන මෙතන පහළ ඉන්නවා ළමයි 21 දෙනෙක්. එහෙනම් 32කින් 21ක් අයින් කළා. තව 11 දෙනෙක් ඉන්නවා. කිලෝග්‍රෑම් 24 හෝ ඊට වැඩි බර වැඩි ළමයි. කිලෝග්‍රෑම් 24ක් හෝ ඊට වැඩියෙන් බර ළමයි 11 දෙනෙක් ඉන්නවා. මොකද 21 ඉඳන් උදාහරණ 21 නේ කතා. හරි. ඒ ගානක් ඉවරයි. ගාන 60 බස්නාතේක උදෑසන ගමන් වාරයේදී මගේට නිකුත් කළ ප්‍රවේශ පත්‍ර පිළිබඳ තොරතුරු උතන තියෙනවා වගේ. බස්නාතේක උදෑසන ගමන් වාරයේදී මගේට නිකුත් කරන ලද ප්‍රවේශ පත්‍ර පිළිබඳ තොරතුරු ඇතුළත් සංඛ්‍යාත ව්‍යාප්තියක් විතර පෙන්නලා තියෙනවා. සෝමහනයිකේ 60 ගානයි කරන්නේ පළවෙනි එක තමයි මාතපන්. ඒතර වැඩිම ප්‍රවේශ පත්‍ර ගාන තියෙන්නේ 17 පන්තිය 20යි 24. ඒ තමයි මාතපන්.
දෙවෙනි එක අහනවා නිකුත් කරන ලද ප්‍රවේශ පත්‍ර වල මධ්‍යයේදී ලියන. ඕන් දැන් අපි කවුව හදන්න ඕනේ මධ්‍යයේදී හොයන්න. මධ්‍ය ප්‍රාන්තරයේ ළඟට අනිවාර්යයෙන්ම මධ්‍යයාගේ එනවාමයි. මධ්‍ය ප්‍රාන්තර තිබ්බොත් මධ්‍යයාගේ එනවාමයි. මධ්‍යයාගෙන් පස්සේ ඊළඟට එනවා අපගමනයේ නෑ මේකේ උපකල්පිත මධ්‍ය නෑ ගැන කියලා නේද? එහෙනම් ඊළඟට සංඛ්‍යාතයෙන් පස්සේ ඒ ප්‍රමාණවත් ගන්න හදන්න. දැන් පස්සේ ප්‍රාන්තර දීලා තියෙනවා 8යි කියලා. 12යි 16 16යි 20 20යි 24 24යි 28 28යි 32. ඒතර මධ්‍යයාගේ යනවා 10 14 18 22 26 30. සංඛ්‍යාත දීලා තියෙනවා 6යි 7යි 13යි 17යි 13යි 8යි. 6 7 13 17 13 8යි. හරි. දැන් fx තේජේ සම්පූර්ණ කරමු. 8යි 98යි 234යි 374යි 338යි 240යි. එකතු කළොත් සිග්මා fx එනවා 1347. සිග්මා f එනවා 67. හරි. දැන් මධ්‍යනේ වෙනවා මධ්‍යන්නේ m සමානයි සිග්මා fx සිග්මා f වලින් බෙදනවා කොහොමද මධ්‍යනයක් නැහැ. 1347 64 හරි හරියට බෙදනවා උත්තරේ රුපියල් 21. පස්සේ ප්‍රවේශ පත්‍රයක මධ්‍යනේ මිල රුපියල් 20. මගේ 180ක ප්‍රවේශ පත්‍රයකට කරන උදෑසනක ගමන් වාරයේ අපේක්ෂා කළ ආදායම සෑ. එක බස් ටිකට් එකකින් රුපියල් 21යි හම්බ වෙන්නේ. ඔය වගේ මගේ 180ක් එදා ගියා. එහෙනම් මගේ 180 හම්බ වෙනවා. මුදල හොයන්නේ 180. වැඩි කළා රුපියල් 3780යි අපේක්ෂිත ආදායම. හතරවෙනි කොටස. උදෑසන ගමන් වාරය සඳහා ඉන්ධන ඇතුළු මුළු වියදම රුපියල් 700ක් වේ උපකල්පනය කොට. එවැනි ගමන් වාරයකදී ලාභයක් ලැබීම පිණිස නිකුත් කළ යුතු අවම ප්‍රවේශ පත්‍ර ගණන සොයන්න. බලමු අපි අඩුම ප්‍රවේශ පත්‍ර කීයක් වෙන්න ඕනද? රුපියල් 700ක්වත් හම්බ වෙන්න ඕනේ. එහෙනම් බලමු රුපියල් 700ක් හම්බ වෙන්න 21 එකට කීයක් දෙන්න ඕන? 21න් බෙදුවොත් 33යි තුනේ. ටිකක් තුනෙන් එකක් දෙන්න බෑ. 33ක් දුන්නොත් පාඩු. එහෙනම් සුළු ලාභයක් හරි තියෙන්නට අවම ප්‍රවේශ පත්‍ර 34ක් තියෙන්න ඕන. අවම ප්‍රවේශ පත්‍ර ගණන 34යි. එතකොට බස් එකේ ඉන්ධන වියදම සම්පූර්ණ වෙනවා ඒක. හැට ගාන සම්පූර්ණයි 61 වෙනි ගාන.
එක්තරා ගොවීන් පිරිසක් වගා කිරීම සඳහා විවිධ එළවලු වර්ග තෝරාගත් ආකාරය රූපේ දී ඇති වටප්‍රස්ථාරයෙන් නිරූපණය කරනවා. ඔය වටප්‍රස්ථාරය පෙන්නනවා. මෙතන මණ්ඩක් වවන ගොවීන්, බටු වවන ගොවීන්, මෙතන මණ්ඩක්කා, මෙතන වට්ටක්ක වවන ගොවීන්, මෙතන මණ්ඩක්කා වවන ගොවීන් 90යි, මෙතන අංශක 30යි බෝන්චි. බෝන්චි වවන ගොවීන් 30ක්. සෑම ගොවියෙක්ම එක් කිලෝ වර්ගයක් පමණක් වගා කළේ වට්ටක්කා තෝරාගත් ගොවීන් ගාන බටු තෝරාගත් ගොවීන් ගානට සමානයි. වට්ටක්කයි බටුයි එකම ප්‍රමාණය වෙව්වා. බටු තෝරාගත් ගොවීන් නිරූපණය කරන කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණීය විශාලත්වය සොයන්න. බටු තෝරාගත් ගොවීන් නිරූපණය කරන කේන්ද්‍රික ඛණ්ඩය. දැන් මෙතන 90යි. මෙතන 30යි 120යි. එහෙනම් 360න් 120ක් අඩු කළොත් 240යි. මේ 120 අඩු කළොත් ඒක සමානව දෙකට බෙදුවොත් 120. බටු නිරූපණය කරන ගොවීන් නිරූපණය කරන කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණය අංශක 120යි. හරි. ඊළඟ දෙවෙනි කොටස බෝන්චි තෝරාගත් ගොවීන් ගාන 15. බෝන්චි වලට ඉන්න ගොවීන් 15 දෙනෙක්. වට්ටක්කා තෝරාගත් ගොවීන් ගන්න සොයන්න. දැන් අංශක 15කින් අංශක 30කින් නිරූපණය කරනවා ගොවීන් 15 දෙනෙක්. බෝන්චි අංශක 30යි ගොවීන් 15. අපෙන් අහලා තියෙන්නේ වට්ටක්කා තෝරාගත් ගොවීන් ගන්න. වට්ටක්කා අංශක 120ක්. එහෙනම් අංශක 120කින් ගොවීන් කීයක් ඉන්නවා? 15 30 බෙදුවා 120ෙන් වැඩි කරා. එහෙම නැත්නම් 30 4යි 15 4ෙන් වැඩි කළා ඒක. ගොවීන් 60ක් ඉන්නවා වට්ටක්කාව ගොවීන් 60යි. ඊළඟ කොටසේ යනවා මේ වටප්‍රස්ථාරයේ නිරූපණය වන මුළු ගොවීන් ගාන කීයද? තුන්වෙනි කොටස මුළු ගොවීන් ගාන. අංශක 30කින් ගොවීන් 15 දෙනෙක් වෙන්නවා නම් අංශක 30කින් ගොවීන් 15 දෙනෙක් නිරූපණය කරනවා නම් මුළු ගොවීන් ගාන අංශක 360කින් කොච්චරද? 15 දෙනෙක් ඉඳලා 360 වැඩි කරනවා. එහෙම තමයි වැඩි කරලා ගොවීන් 180ක් ඔක්කොම ඉන්නවා. මුළු ගොවීන් ගාන 180ක් ඉන්නවා. වසරකට පසු බටු වගා කරමින් සිටි ගොවීන්ගේ 20 දෙනෙක් කෙළවලු වගාව නැවැත්තුවා. බටු වවමින් සිටපු ගොවීන්ගේ 20 දෙනෙක් කෙළවලු වගාව නැවැත්තුවා. වෙනස් වූ දත්ත සමායද ඇති නව ප්‍රස්ථාරයේ බටු වගා කරන ගොවීන් නිරූපණය කරන කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණීය විශාලත්වය සොයන්න. දැන් බටු වගා කරමින් සිටපු ගොවීන් 20 දෙනෙක් කෙළවලු වගාව නැවැත්තුවා. දැන් හැබැයි තීරණය කරනවා එක ගොවීන් ගන්න. මේකේ ගොවීන් 15 දෙනෙක් හිටියා. වට්ටක්කාව වන ගොවීන් අපි ඒවා 60 දෙනෙක් හිටියා. බටු වගා කරන ගොවීන් 60ක් හිටියා. 120යි. මේක 30 වගේ 3 ගුණයක්. එහෙනම් 15 වේවා වණ්ඩක් වවන 45ක්. ඔය දැනට ඉන්න ගොවීන් සංඛ්‍යාව. ඔන්න ඔය වෙලාවේ කියනවා බටු වගා කරමින් හිටි ගොවීන්ගේ 20 දෙනෙක් කිලෝල වගාව නැවැත්තුවා. දැන් මෙතන බටු වගා කරගෙන හිටමු 20 දෙනෙක් නැවැත්තුවා. දැන් බටු වගන්නේ 40 දෙනෙක්. දැන් වෙනස් වූ දත්ත සමායද ඇති නව වටප්‍රස්ථාරය බටු වගා කරන ගොවීන් නිරූපණය කරන කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණීය විශාලත්වය සොයන්න. දැන් 40 දෙනෙක් බටු වගා කරමින් දැන් ඉන්නේ 40 දෙනෙක්. ඒ කීයද? 180. 180 දෙනෙක්ගෙන් 40 දෙනෙක් බටු වවන. එහෙමනම් 180කට 40 දෙනා ඉන්නේ භාගයක් ලෙස. එහෙනම් කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණය 360 වැඩි. හරි? 180 වේවා 2යි. අංශක 80. ඔය එක ළමයි කරන්නේ. මේකට තවත් විකල්ප පිළිතුරක් තියෙනවා. මේකේ කෙනෙක් හිතන්න පුළුවන් බටු වගා කරමින් හිටපු ගොවීන් 20 දෙනෙක් අයින් වුණා. එතන ඉන්නේ 40යි. එහෙනම් මුළු ගොවීන් ගාන 180කුත් නෑ දැන්. මොකද එතන 20 දෙනෙක් අයින් වෙනවා. ඒ දැන් ඉන්නේ ගොවීන් 160යි. එහෙනම් මේ 160 දෙනාගෙන් තමයි 40 දෙනෙක් ඉන්නේ. එහෙමනම් 140 දෙනෙක්
160 තමයි එනම් 360 කොට. අර 20 දෙනා සම්පූර්ණ වට ප්‍රස්ථාරයෙන් වයින් කරලා තියෙනවා. බිඳුවට බිඳුව කැපෙනවා. 4 වරක් 4යි දැන් බිඳුව කාංශකම්. ඔය උත්තර දෙකම විකල්ප පිළිතුරු ලෙස අපි පිළිගන්නවා. එතන තියෙන ගැටලුව තමයි අර වටු වගා කරමින් හිටපු 20 දෙනෙක් එළවලු වගාව නැවැත්තුවා. එතකොට මේ 20 දෙනා හරි වටු වගා කරමින් හිටපු 20 දෙනෙක් එළවලු වගාව නැවැත්තුවා නම් ඒ 20 දෙනා සම්පූර්ණ වට ප්‍රස්ථාරයෙන් අයින් වෙනවා කියලා හිතන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි කොහොමද දන්නේ වට ප්‍රස්ථාරය 180ම ඉන්නවා. අර 20 දෙනා ඉන්නවා එළවලු නොවන ගොවි ඉන්නේ. එළවලු නොවන ගොවි 20 දෙනෙක් වෙනම වට ප්‍රස්ථාරයේ ඉන්නවා අංශක ගන්න. අංශක ගන්නකින් ඉන්නවා. එහෙම වෙන්නත් පුළුවන්. අංශක 40කින් ඉන්නවා. ඒ අංශක 40කින් ඉන්නවා එළවලු වගා නොකරන ගොවි. එහෙම හිතුවොත් එහෙම කල්පනා කරලා තමයි මේ උත්තරේ එන්නේ. මුළු ගොවි ගානේ 20ක් ඉවත් නොකර. මුළු ගොවි ගානේ 20ක් ඉවත් කරලා එළවලු වගා කරන ගොවි කියන පමණක් සැලකුවොත් උත්තරේ එන්නේ. ඒ ගානේ තියෙන පොඩි අඩුපාඩුවක්. ගානේ ඔය අන්තිම කොටසේ වෙනස් වූ දක්ෂනායදයේ නවවට ප්‍රස්ථාරයේ කියන එක කිව්වනම් එළවලු වගා කරන ගොවි ගැන පමණක් සලකා කියලා කිව්වනම් මේ උත්තරේ හරි. නමුත් මුළු ගොවි ගැන සලකුවා මේකේ ඒ අවස්ථා දෙකම එක නිවැරදිසේ පිළිගන්න වෙනවා. හැට දෙක ගන්න. හැට දෙක එක්තරා රෝහලක බාහිර රෝගී අංශයේ පැමිණෙන රෝගියෝ පරීක්ෂා කිරීමට වෛද්‍යවරයෙකුට ගතවන කාලය පිළිබඳ සංඛ්‍යාවලිය. ඒ දැන් බලන්න. එක්තරා රෝහලක බාහිර රෝගී අංශයේ පැමිණෙන රෝගියෝ පරීක්ෂා කිරීමට වෛද්‍යවරුන්ට ගතවන කාලය සොයා ගැනීම පිණිස කළ සමීක්ෂණයේ පිළිලක් පුරතු වුණා. මේවා වහදලා තියෙනවා. රෝගියෝ පරීක්ෂා කිරීමට කාලය තියෙනවා. මිනිත්තු වලින් රෝගීන් ගණන. දැන් කියනවා සුදුසු උපකල්පිත මධ්‍යනයක් භාවිතයෙන් හොවන්නයි වෙනවා. එතකොට අපිට පුළුවන් උපකල්පිත මධ්‍යනයක් දාලා හදන්නත් පුළුවන්. හැබැයි උපකල්පිත මධ්‍යනයක් නැතුව හදුවත් වැරද්දක් නැහැ කියලායි කියන්නේ. එතකොට සුදුසු උපකල්පිත මධ්‍යනයක් භාවිතයෙන් හොවන්න වෙනවා. උපකල්පිත මධ්‍යනයකට දාලා හදන්නත් පුළුවන් නැතුව හදන්නත් පුළුවන් ගැටලුවක්. අපි බලමු උපකල්පිත මධ්‍යනයක් දාලා හදන්නේ. දාලා හැදුවත් නැතුව හැදුවත් මධ්‍යයගේ තියෙනවා. උපකල්පිත මධ්‍යනේ දැම්මොත් අපගමණයෙන් පස්සේ සංඛ්‍යා තේනවා. සංඛ්‍යාවෙන් පස්සේ FD. උපකල්පිත මධ්‍යනේ නොදැම්මොත් අපගමණය නැහැ. x තීරයයි මේක ගන්න. 2යි 4 4යි 6 6යි 8 8යි 10 10යි 12 12 17 මධ්‍යයන් කියනවා එහෙම නැත්නම් AC 3යි 5යි 7යි 9යි 11යි 10 මධ්‍යයන් හරි. සංඛ්‍යාතයේ තියෙනවා 19යි 32යි ලොකේලා 37යි 6යි 4යි 2යි. ඔය උපකල්පිත මධ්‍යයේ දාන හදන සහ නොදා හදන අවස්ථාවල තියෙන අවස්ථාවල තේරුම් ගත්තොත් ඇත්තටම මේ සංඛ්‍යාත ඉහළ සංඛ්‍යාත ගන්න ලොකු ඉලක්කම් තියෙනකොට උපකල්පිත මධ්‍යනයක් දාපුවම සුළු කිරීම ලේසි. සංඛ්‍යාත කුඩා ඉලක්කම් තියෙනකොට කුඩා සංඛ්‍යාත තියෙනකොට ඒ වගේම කුඩා මධ්‍යහාගයක් තියෙනකොට මධ්‍යහාගයක් කුඩා නම් සංඛ්‍යාත කුඩා නම් fx ලේසි. මධ්‍යහාගයේ තීරයේ හෝ සංඛ්‍යාත තීරයේ විශාල සංඛ්‍යාත තියෙනකොට ඒක ලොකු ඉලක්කම් තියෙනකොට උපකල්පිත මධ්‍යනේ දාන එක ලේසි වැඩි කරන්න පහසුයි. හරි. දැන් සුදුසු උපකල්පිත මධ්‍යනයක් අපි නිතරම පුරුදු වෙලා ඉන්නවා මාතපන්තියේ මධ්‍යහාගයේ ගමු. ඒ අනුව මේකේ වැඩිම සංඛ්‍යාතයක් තියෙන්නේ
වැඩිම සංඛ්‍යාතයක් තියෙන්නේ 37 6යි යට පන්තිය තමයි මාත් පන්තිය එහි මධ්‍යයන්ගේ 7 අපි ගමු 7 තමයි අපේ හොඳ සුදුසු කල්පිත මධ්‍යය එහෙනම් බිඳුවයි ඍණ 2යි ඍණ 4යි පල්ලෙහාට යනවා 2යි 4යි 6යි දැන් වැඩි කරනවා ඉතින් ඍණ 76යි ඍණ 64යි බිඳුවයි 12යි 16යි 12යි ඍණ ගණන් ටික එකතු වෙනවා බිඳුවයි 140යි ධන වල එකතු වෙනවා බිඳුවයි 40යි අවසාන ප්‍රතිඵලයේ සිග්මා ft එනවා 100ක් සිග්මා ft වෙන 100යි සිග්මා f වෙනවා 100යි රෝගීන් 100යි දැන් බලමු මධ්‍යමයේ හොයමු එහෙනම් මධ්‍යමයේ සමානයි අපි පොකල්පු මධ්‍යමය ගත්තේ A ධන සිග්මා f දෙකේ සිග්මා A කියන උපකල්පිත මධ්‍යමයේ අපි තෝරගත්තේ 7 එකතු කිරීම සිග්මා f CI සිග්මා f C 7 එකතු කිරීම සිග්මා f වෙනස් වෙන්නේ එහෙනම් වෙනස් 100 ධන 100 බෙදුවා ඍණ 1යි උත්තරය මිනිත්තු 6ක් ගත වෙනවා සාමාන්‍ය වෛද්‍යවරයෙකුට රෝගියෙක් පරීක්ෂා කරන්න. ඕ මධ්‍යමයේ හරි. ඊළඟ අහනවා දෙවෙනි කොටස. මධ්‍යමයේ කාලයට වඩා වැඩි කාලයක් පරීක්ෂාවට ලක් වූ රෝගීන්ගේ ප්‍රතිශතය සොයන්න. මිනිත්තු 6කට වැඩි බලපු රෝගීන්ගේ ප්‍රතිශතය බලන්න. මේක කියනවා 2-4 මගින් දැක්වෙන්නේ 2 හා ඊට වැඩි 4ට අඩු. ඕ සමාන. මේකේ තේරුම 2 හා ඊට වැඩි 4ට අඩු හෝ සමාන. ඒතර ප්‍රාන්තරයේ මුලාංකයයි තියාගංකයයි නැහැ. 2 හෝ ඊට වැඩි 4ට 2ට වැඩි 2 අයිති නැහැ. 2 අයිති නැහැ. 2ට වැඩි 4ට අඩු හෝ සමාන 4යි. ප්‍රාන්තරයේ මුලමයිමයි නැහැ අගමයිමයි. එතකොට 6 කියන ඉලක්කම අයිති වෙන්නේ මෙතෙන්. මෙතෙන්ට අයිති. එතකොට මිනිත්තු 6ක් බලපු රෝගීන් ඉන්නේ මේගොල්ලෝ. 6කට වැඩියෙන් බලපු අය තමයි මෙතන. අපෙන් අහන්නේ මධ්‍යමයේ කාලයට වඩා වැඩි කාලයක්. එහෙනම් මිනිත්තු 6කට පස්සේ කියන්නේ මෙතනින් පස්සේ. මෙතනින් පස්සේ බලපු රෝගීන් කොච්චර ඉන්නවද බලන්න සංඛ්‍යාව එකතු. මේ ටික එකතු කරන්න. 37යි 43යි 47යි 49ක් ඉන්නවා. 100කට 49 නම් 100ට ප්‍රතිශතය. එහෙනම් 149යි හදන්න දෙයක්. මේ නිකි 149යි මිනිත්තු 6කට වැඩි බලපු රෝගීන්ගේ ප්‍රතිශතය. මෙම අංශයේ සෑම වෛද්‍යවරයෙක්ම දිනකට පැය 6ක් රෝගීන් පරීක්ෂා කරනවා. හොඳට තේරුම් ගන්න. ගොඩාක් තමයි වරද්දන කොටසක් තමයි ඔය මධ්‍යමයේ යෙදීම් කියන 4 වෙනි කොටස. හරි? තුන්වෙනි කොටස බලන්න. තුන්වෙනි කොටස මෙම අංශයේ සෑම වෛද්‍යවරයෙක්ම දවසකට පැය 6ක් රෝගීන් පරීක්ෂා කරනවා. වෛද්‍යවරයෙක් දිනකදී පරීක්ෂා කරතේ අපේක්ෂා කළ හැකි රෝගීන් ගණන සොයන්න. එතන හැම වෛද්‍යවරයෙක්ම දවසකට පැය 6ක් මිනිත්තු වලින් බැලු 60 6ක්. හරි? මිනිත්තු 360ක් රෝගීන් බලනවා හැම වෛද්‍යවරයෙක්. එක රෝගියෙක් බලන්න මිනිත්තු 6ක් ගන්නවා. එහෙනම් බලන්න පුළුවන් රෝගීන් ගන්න 6 බෙදුවා. එහෙනම් රෝගීන් 60 දෙනෙක් එක වෛද්‍යවරයෙකුට දවසකට බැහැ. එක වෛද්‍යවරයෙකුට රෝගීන් 60ක් බලන්න පුළුවන්. හතරවෙනි කොටසේ යනවා බාහිර රෝගී අංශය වෙත යම් දිනක පැමිණෙන රෝගීන් 400 දෙනෙකු පරීක්ෂා කිරීම අවශ්‍යයි. අවම වෛද්‍යවරු ගන්නට දැන් එක වෛද්‍යවරුන්ට පුළුවන් රෝගීන් 60යි බලන්න. එහෙනම් රෝගීන් 400ක් බලන්න වෛද්‍යවරු කී දෙනෙක් ඕනද? 60න් දෙකම. දෙවරක් වෙනවා. 20යි. 20 මෙදින 3යි. 6.7යි ගන්න. අපි වෛද්‍යවරු 6.7 ගන්න. එහෙනම් අවම වෛද්‍යවරු ගන්න. අවම ගන්න 7 දෙනෙක්. අවම වශයෙන් වෛද්‍යවරු 7 දෙනෙක් ඕනේ මේ රෝගී 400 බලන්න. හරි. ඒ ගන්න අවසන්. ඒ 60 දෙවෙනි ගන්න එකේදී ඊළඟට බලමු 63.
63. එක්තරා වර්ගයක රස කැවිලි 100ක එක එකක ස්කන්ධයේ ග්‍රෑම් වලින් මැන ගන්න අලක්. එම තොරතුරු ඇසුරෙන් ගොඩනගන ලද සංඛ්‍යාත ව්‍යාප්තිය පහත දෙක. ඉස්සරෝම මාතපන්. වැඩිම සංඛ්‍යාතයක් තියෙන්නේ 34. අන්තය තමයි 18යි 19. මාතපන්තියයි 19. සුදුසු උපකල්පිත මධ්‍යනයක් වාර්තයෙන් හෝ අනුක්‍රමයේ කිලෝමයි. උපකල්පිත මධ්‍යනයක් ඕනනම් දාන්න එහෙම නැත්නම් නිකන් හදන්න කොහොමත් කමන්නේ කියලා ඉතින්. එහෙනම් අපි උපකල්පිත මධ්‍යනයක් දාලා හදන්න අපි බලමු. ඔය මේකේ තියෙන සංඛ්‍යාත ටිකක් විශාල නිසා 17යි 18යි 18යි 19යි 20යි 20යි 21යි 22යි 22යි මධ්‍යගයම ඔක්කොම දශම ගණන් ඉන්නේ 17.5 18.5 19.5 20.5 21.5 22.5 උපකල්පිත මධ්‍යනයට අපි සංඛ්‍යාත දෙකේ 19 22 4යි 34යි 26යි 20යි 10යි 4 34 26යි 20 10යි වැඩිම සංඛ්‍යාතයේ තියෙන්නේ 34. 34 තමයි වැඩිම සංඛ්‍යාතය. එහෙනම් මෙතනින් තෝරමු කොහොමද? මාතපන්තියේ මධ්‍යගයේ තෝරමු. අප ගමන බිඳුවයි එතන. ඉඩි 1යි 2යි 3යි 4යි. වැඩි කරමු. ඍණ 4යි මෙතන බිඳුවයි 26යි 40යි 30යි 27යි. දෙන ගණන් එකතුවක් නැහැ. ධන ගණන් එකතුව 6 4 10 බිඳුවේ එකක් ඉතුරුයි 120. අවසානයේ සිග්මා එක කියනවා අඩු කළාම 116. කතා කරමු. සිග්මා එක වෙනවා 100. දැන් සම්පූර්ණ වෙන්නේ සමානයි ඒ ධන සිග්මා එක බෙදීම සිග්මා එක. ඒකේ උපකල්පිත මධ්‍යනේ අපි තෝරගත්තේ 18.5. ධන සිග්මා එක කියන්නේ 116 බෙදුවා 100. 18.5ට එකතු වුණා 1.16. එකතු කළාම උත්තරය ආවා 19.6. මධ්‍යන්ත ස්කන්ධයේ සොයන ආය වට යන මොකවත් නැහැ ග්‍රෑම් වලින් මොහොමද වට යන කතන්දර කියලා නේ. හරි. මෙම වර්ගයේ රස කැවිලි පැකට්ටුවක රස කැවිලි 120ක් අඩංගුයි. මෙවැනි එක පැකට්ටුවක ඇති රස කැවිලි වල ස්කන්ධේ නිමානය කරන්න. එක පැකට්ටුවක රස කැවිලි 120ක් තියෙනවා. ඔය තියෙන්නේ එක රස කැවිල්ලක ස්කන්ධය. එහෙනම් රස කැවිලි පැකට්ටුවක ස්කන්ධය හොයන්න කැවිලි වල ස්කන්ධය හොයන්න අර අපි 19.6 ගුණ කරනවා 120. 120ෙන් ගුණ කරනවා. උත්තරේ එනවා 2359යි දශම දෙකක් ග්‍රෑම්. මොකද ස්කන්ධය වගේ අගයක් සන්තතික ධර්මයක් වට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. හතරවෙනි කොටස කියනවා මෙම වර්ගයේ රස කැවිලි ග්‍රෑම් 100ක් නිෂ්පාදනය කරන්න රුපියල් 50ක් වියදම් වෙනවා. ග්‍රෑම් 100ක් නිෂ්පාදනය කරන්නට වියදම යනවා රුපියල් 50. එහෙනම් ඒකෙන් පේනවා එක ග්‍රෑම් එකක් නිෂ්පාදනය කරන්න යනවා රුපියල් 50 බෙදීම 100. හරි. ඔය එක ග්‍රෑම් එකක් නිෂ්පාදනය කරන්න යන වියදම. අපෙන් අහනවා මේ රස කැවිලි
පැකට් ලෝකයේ රසක වේල නිෂ්පාදනය කිරීම සඳහා කොච්චර යනවා? එහෙනම් මේ ග්‍රෑම් එකකට මෙච්චර යනවා. එහෙනම් ග්‍රෑම් 2359.5කට කීයක් යනවා? මේක වැඩි කරනවා. 150 නැත්නම් දෙකෙන් යනවා. 150 කියන්නේ ග්‍රෑම් එකකට 750යි. නැත්නම් රුපියල් දෙකෙන් එකක්. රුපියලකින් දෙකෙන් එකක්. කියන්නේ දෙකෙන් බෙදෙන්න. 1179යි 760. එක රසක වේද පැකට්ටුවක් නිෂ්පාදනය කරනවා. ඒක හරි. Piano එක හතර වෙනි ගාන. එක්තරා පාසලක 6 වෙනි ශ්‍රේණියේ සෑම සිසුවෙක් සෞන්දර්ය විෂයක් සඳහා චිත්‍ර නැටුම් සංගීතය විෂයන් තුනේ එක් විෂයක් පමණ තෝරාගත යුතු විය. ඔයගොල්ලෝ හැමදාම සංඛ්‍යානයේ ගණන දෙකක් හම්බ වෙනවා. එකක් ගණිතයේ එක පත්‍රයේ B කොටසට, අනිත් ගණිතයේ දෙක පත්‍රයේට ලකුණු 20ක් පාඩමින් ගන්න ඕනේ. චිත්‍ර ගණිතේ නැති. චිත්‍ර සංගීතේ නැති. චිත්‍ර සංගීතේ නැති. එක්තරා පාසලක 6 ශ්‍රේණියේ සෑම ශිෂ්‍යයෙක්ම සෞන්දර්ය විෂයෙන් චිත්‍ර නැටුම් සංගීතය යන විෂය තුනේ එක් විෂයක් පමණක් තෝරාගත යුතුයි. තෝරාගත් ආකාරය පහත් දැක්වේ. නැටුම් තෝරා හොඳයි. බලමු පුතේ. අපි 65 වෙනි ගාන හැදුවා මේ 66. සංඛ්‍යානයේ ගණන් වල 66 වෙනි ගානයි අපි දැන් හදන්නේ. බලන්න. ලොරියකට පැටවීම සඳහා ගෙනෙන ලද බඩුමළු 40ක නියදියක ස්කන්ධ පිළිබඳව රැස් කළ තොරතුරු පහත සංඛ්‍යාත වගුවේ දැක්වේ. මේ බිඳුව 10 වලින් දැක්වෙන්නේ 10ට වැඩි බිඳුවට වැඩි 10ට අඩු හෝ සමාන ස්කන්ධ ප්‍රාන්තර වන අතර අනික් ප්‍රාන්තරද එපරිදිම වේ. දී ඇති තොරතුරු වලට අනුව බඩු මල්ලක ස්කන්ධ මධ්‍යයන්නේ ස්කන්ධයේ සොයන්න. දැන් මේ ගානේ උදේ කියලා තිබුණේ උපකල්පිත මධ්‍යයනයක් ගැන කියලා නැහැ. එහෙම උපකල්පිත මධ්‍යයනයක් ගැන සඳහන් කරලා නැති ගානක අපි ඉගෙනගෙන තියෙනවා අපගමන අවශ්‍ය වෙන්නේ නැහැ. අන්ති ප්‍රාන්තර තියෙන හැම ගානකම මේ ළඟට මේන තීරය තමයි මධ්‍යයාගේ. අන්ති ප්‍රාන්තර තියෙනවා නම් මධ්‍යයාගයක් එනවාමයි. මධ්‍යයාගයට පස්සේ එනවා සංඛ්‍යාතයේ තීරය F. මධ්‍යයාගේ අවසාන තීරය වෙනවා F එක. ඔය ක්‍රමයක ඔය ගාන හදන්න පුළුවන්. හැබැයි ළමයි උපකල්පක මධ්‍යමයේ දාලා හැදුවට ගැටලුවක් නැහැ. හදන්න පුළුවන්. ගානේ කියලා නැති නිසා ක්‍රමයක් ඕන විදිහකට හැදියේ. අන්ති ප්‍රාන්තර තියෙනවා බිඳුව 10 10යි 20 20යි 30 30යි 40 40යි 50 50යි 60 60යි 70
මධ්‍යයාගයක් එනවා. මේක එකතු කරලා දෙකෙන් බෙදුවොත් 5යි 15යි 25යි 35යි 45යි 55යි 65යි. සංඛ්‍යාත දීලා තියෙනවා 2යි 5යි 7යි 9යි 8යි 6යි 3යි. දැන් වැඩි කරමු. fx වැඩි කරන්න 5 වරක් 2 10යි. 15 වරක් 5 75යි. 25 7ක් 175යි. 9 35 315යි. 8 45 360යි. 6 55 330යි. 365 195යි. දැන් එකතු කරමු. 5යි 10යි 15යි 20යි. දෙකක් ඉතුරුයි. 5යි 10යි 15යි 20යි දෙකක් ඉතුරුයි. 3යි 10යි 17යි 18යි 24යි 27යි 36යි. 3ක් ඉතුරුයි. 4යි 7යි 10යි 14යි. sigma fx में आए ඔයාවේ sigma fx fx තීරේ එකතුව කියලා අපි කියන්නේ sigma fx 1460යි. sigma fx 1460යි. මේකෙන් එනවා sigma f. මේ ටික එකතු කළාම එනවා 40ක්. හරි. දැන් මධ්‍යනේ හොයමු. පළවෙනි කොටස එහෙනම් මධ්‍යනේ සමානයි sigma fx බෙදනවා sigma f වලින් 1460 බෙදනවා 40 බිඳුව කැපෙනවා 4 වරක් 3 12යි 26ට 4 වරක් 6යි දෙකක් ඉතුරුයි 20ට 5යි 36.5යි උත්තරය කිලෝග්‍රෑම්. ගානේ වට යන මොකවත් කිව්වේ නැහැ. ඔය තියෙන්නේ බඩු මල්ලක මධ්‍යයන්නේ ස්කන්ධය. පළවෙනි උත්තරේ හරි. දෙවෙනි කොටස බලන්න. ඉහත නියදිය ලබාගෙන ඇත්තේ බඩුමලු 200ක තොගයකින් නම් එම බඩුමලු තොගයේ මුළු ස්කන්ධය නිර්මාණය කරන්න. ඔය නියදිය අරන් තියෙන ඔක්කොම මලු 200කින්. මලු 200කින් තමයි නියදිය ගත්තේ. එහෙනම් මලු 200ම ස්කන්ධය කීයක් වෙන්න ඕනද? 36.5යි එක මල්ලක් 200ෙන් වැඩි කරනවා. බිංදු 2යි දෙවරක් 10න් බිංදු 1ක් ඉතුරුයි 7යි දෙවරක් 3 දෙවරක් 6 12 1යි 13 3 එකක් ඉතුරුයි 7යි. දශම ස්ථානයක් අයින් කළා කිලෝග්‍රෑම් 7300යි. කිලෝග්‍රෑම් 7300යි බඩුමලු සියල්ල ස්කන්ධය. ලෝරියට පැටවිය හැකි උපරිම ස්කන්ධයේ කිලෝග්‍රෑම් 1500ක් බව දී ඇතනම් ඉහත බඩුමලු 40 ලෝරියට පැටවිය නොහැකි අවස්ථාද තිබිය හැකි බව මෙන්වීමට හේතු දක්වන්න. හරි. දැන් මේ බඩුමලු ඔක්කොගේම ස්කන්ධය 1500කට උපරිම ස්කන්ධයේ ලෝරියට පටවන්න පුළුවන් 1500 ඊට පටවන්න බෑ. දැන් මේක හැටියට 1460 හින්දා කෙනෙක් හිතන්න පුළුවන් පටවන්න පුළුවන් කියලා. නමුත් සමහර විට මේ 1460 ඉක්මවා යන්න ඉඩ තියෙන තැන් තියෙනවා. අය කොයි වගේ අවස්ථාවක්ද කියලා තමයි අහන්නේ.
ආගයකින් අපි හොයනවා පොතේ උපරිම fx ත්‍යාගය. fx තියෙන පුළුවන් උපරිම ආගය. ඒ කියන්නේ මෙතන අපි ගත්තේ දැන් 0.10 අතර බර තියෙන මල්ලක් 5ක් බරයි කියලා. නමුත් මේ මල්ලක බර සමහර වෙන්න මේ මලු දෙකම 10 බර වෙන්න පුළුවන්. උපරිම බර 10යි. ඒතර 10 බර දෙකක් තියෙන්න පුළුවන්. අපි 5යි කියලා හිතුවට ඒක 10 දෙකක් වෙන්න පුළුවන්. මේ fx ට තියෙන්න පුළුවන් උපරිම ආගයක්. හරි? උපරිම බර මේ හොයන්න. තියෙන්න පුළුවන් උපරිම බර හොයන්න. එහෙම වුණොත් 10ේම 2යි. මෙතනත් 20යි කියලා හිතනවා වැඩිම බර. 20ේම 5යි. 20ේම 5යි එක. ඊළඟ එක 30ේම 7යි. 30ේම 7යි. එකතු කෙරෙන්නේ. ඊළඟට 40ේම 9යි. 40ේ 9යි. එකතු කෙරෙන්නේ. 50ේම 8යි. එකතු කෙරෙන්නේ. 60ේම 6යි. එකතු කෙරෙන්නේ. 70ේම 3යි. ඕම් උපරිම තියෙන්න පුළුවන් බර. මේ වැඩිම බර ගැන සලකලා හේවෝ. ඉස්සෙල්ලා මධ්‍යයා කියන්නේ සලකුවේ දැන් උපරිම බර හේවෝ. මෙතන 20යි. එකතු කිරීම 100යි. එකතු කිරීම 210යි. එකතු කිරීම 360යි. එකතු කිරීම 400යි. එකතු කිරීම 360යි. එකතු කිරීම 210යි. හරි. ඔය ඔක්කොම එකතු කරන්න ඔයාලට 1660ක් කිලෝග්‍රෑම් ආම්බල. එහෙනම් මළු වල උපරිම බර සැලකුවොත් 1660ක් වෙන්න පුළුවන්. එහෙනම් 1500ට වැඩි කියලා පේනවා. අන්තිමට ලියනවා 1660 විශාලයි 1500 නිසා 1660 1500ට වඩා වැඩි නිසා මලු 40ම බැටරිය නොහැකි අවස්ථා තිබිය හැකිය. අවස්ථා තියෙන්න පුළුවන්. 1660ක් වෙනවනේ උපරිම බර සැලකුම්. එහෙනම් මලු ටික පටවන්න බැරි අවස්ථා තියෙන්න පුළුවන්. හොඳයි. ඒ සම්පූර්ණ කලේ අපි 66 ගාන. ඊළඟට බලමු 60 අතාන්තිම ගාන. 67 2020 ගියා දෙක. බලන්න 67 ගාන. ක්‍රිකට් කණ්ඩායම පසුගිය වසරේ ක්‍රීඩා තරග 40කදී ලබාගත් ලකුණු පිළිබඳ තොරතුරු පහත සංඛ්‍යාත ව්‍යාප්තියේ දැක්වෙනවා. ලකුණු ප්‍රාන්තරය ඊට පස්සේ තරග සංඛ්‍යාව තියෙනවා. දැන් ওই ගානේ කියලා තියෙනවා පහලින් බලන්න 175යි 85 පන්තියේ මධ්‍යයාගේ උපකල්පිත මධ්‍යයන්නේ ලෙසගෙන ඒකේ උපකල්පිත මධ්‍යයනයක් ගැන කියනවා. එහෙමනම් උපකල්පිත මධ්‍යයනයක් ගැන කියලා තියෙන නිසා උපකල්පිත මධ්‍යයනයක් ගැන සඳහන් කරලා තියෙන නිසා පන්ති ප්‍රාන්තරයේ ළඟටම ඉන්නේ මධ්‍යයාගේ හැමදාම ඒක වෙනස් වෙන්නේ නැහැ. ඊට පස්සේ එනවා
සංඛ්‍යාතයට ඉස්සෙල්ලා එනවා අපගමන. මේ අපගමන තීරයේ ඉන්නේ උපකල්පිත මධ්‍යනයන් ගැන කිව්වොත් බවුද ගන්න. උපකල්පිත මධ්‍යනයන් ගැන කියලා නැත්නම් අපගමන තීරයක් ඕනේ නැහැ. හරි? මධ්‍යයාගේ පස්සේ අපගමනය, අපගමනයෙන් පස්සේ සංඛ්‍යාතය, F තීරය, ඊට පස්සේ එනවා F x නෙමෙයි FD තීරය. ඔන්න තීර ටික හරි. ඔය විදිහටයි දැන් තීරය යන්නේ. පන්ති ප්‍රාන්තර බලන්න 131යි 141 142යි 152 153යි 163 164යි 174 175යි 185 186යි 187යි 188යි 189යි 190යි 191යි 192යි 193යි 194යි 195යි 196යි 197යි 198යි 199යි 100යි 101යි 102යි 103යි 104යි 105යි 106යි 107යි 108යි 109යි 110යි 111යි 112යි 113යි 114යි 115යි 116යි 117යි 118යි 119යි 120යි 121යි 122යි 123යි 124යි 125යි 126යි 127යි 128යි 129යි 130යි 131යි 132යි 133යි 134යි 135යි 136යි 137යි 138යි 139යි 140යි 141යි 142යි 143යි 144යි 145යි 146යි 147යි 148යි 149යි 150යි 151යි 152යි 153යි 154යි 155යි 156යි 157යි 158යි 159
6යි 196. 197යි 207. 208යි 218. 219යි 229. ලබාගත් ලකුණු ක්‍රිකට් කණ්ඩායම. තරග සංඛ්‍යාව කිව්වේ සංඛ්‍යාව. තරග සංඛ්‍යාව කියලා හැදෙන්නේ සංඛ්‍යා 2යි 4යි 5යි 6යි 8යි 5යි 8යි 5යි 4යි 3යි 3යි. හරි. දැන් බලන්න. 175යි 185 පන්ති ප්‍රාන්තරයේ මධ්‍යයාගේ මේ මේකෙන් තමයි තෝරන්න කියන්නේ. හරි දැන් මධ්‍යයාගයක් හොයලා ඉන්නේ. එකතු කරලා දෙකෙන් බෙදා ගන්න දන්නවනේ. මේක එකතු කළොත් 272යි. 272යි දෙකෙන් බෙදුවොත් 136යි. හරි. දැන් මේක කරන් හදලා පුරුදු. එකතු කරලා දෙකෙන් බෙදාගෙන නැත්නම් මේක වෙනස් වෙන්නේ 11න් 11. 11 ඒවා එකතු කළත් හරියට. ඒකව දෙකම කියලා දීලා. 147යි. 158යි. 169යි. 180යි. 191යි. 202යි. 213යි. 224යි. උපකල්පිත මධ්‍යනේ ගන්න කියන්නේ 175යි 185 පන්ති ප්‍රාන්තරයේ මධ්‍යයාගේ කියන්නේ 180. මොන තෝරගත්ත උපකල්පිත මධ්‍ය. දැන් අප ගමු. බිඳුවක්. 11ක් අඩුයි මෙයාට වැඩි 22ක් අඩුයි 33ක් අඩුයි 44ක් අඩුයි. 11 ගුණාකාර. 11යි 22යි 11යි 22යි 33යි 44යි 5යි 4යි 3යි. හරි. දැන් මොකද FD තියෙන්නේ 44 2යි ඍණ 88යි 33 4ෙන් වැඩි කළා ඍණ 132යි 22 5ෙන් වැඩි කළා ඍණ 110යි 11යි 6ක් ඍණ 60යි බිඳුවයි 55යි 88යි 99යි 132යි ඍණ ටික වෙන මේකතු කළා ධන ටික වෙන මේකතු කරලා අවසන් ප්‍රතිඵලය සිග්මා FD ගන්න. ඍණවල එකතු 8යි 2යි 10යි 16න් 6 එකක් 9යි 3යි 12යි 13යි 19යි එකක් 2යි 396යි ඍණ 390 8යි 5යි 13 9යි 22යි 2යි 24යි එකක් 7යි 15යි 24යි 27යි දෙකක් 374යි අඩු කළා සිග්මා FD එනවා 22ක් වැඩි අගේ ඍණ නිසා සිග්මා FD ඍණ 22යි
සිග්මා F 40. හරි. තරග වාර 40කදී ක්‍රීඩා කණ්ඩායමක් ක්‍රිකට් කණ්ඩායමක් තරග 40කදී ගත්ත ලකුණු. මෙම කණ්ඩායම තරගයකදී ලබාගත් මධ්‍යහ්නයේ ලකුණු ප්‍රමාණය ආසන්න පූර්ණ සංඛ්‍යාවට සොයා දැන් මධ්‍යහ්නයේ හොයමු. පළවෙනි උත්තරේ මධ්‍යහ්නයේ හොයමු. මධ්‍යහ්නයේ සමානයි A ධන සිග්මා F D යට සිග්මා F. දැන් මේක පහළට මධ්‍යහ්නයේ දාලා හදපු ගාන. E 180 ධන සිග්මා FD ඍණ 22 බෙදුවා 40 180 ඍණ බෙදුවාම එනවා 22 40 බෙදලා බලන්න බිඳුවයි 220ට 5යි 200යි 20ක් විතරේ ආයෙත් 200ට 5 බිඳුවයි දශම 5යි 5 180න් අඩු කරමු 0.5යි 5. මෙතන බිංදුව දාලා අඩු කරලා බලන්න. 5යි 4යි 9යි 179. 179යි දශම 4යි 5යි. අපෙන් පූර්ණාංගයකට ඉල්ලනවා එහෙනම් 179යි කියලා සලකන්න පුළුවන් පූර්ණාංගය. මොන පූර්ණ සංඛ්‍යාවකට ගත්තා. මධ්‍යහ්නයේ ලකුණු ප්‍රමාණය ආසන්න පූර්ණ සංඛ්‍යාවක සොයා. එමගින් මෙම වසරේ පැවැත්වෙන තරග 60කදී කණ්ඩායම ලබා ගන්න ඇතැයි අපේක්ෂා කළ හැකි මුළු ලකුණු ප්‍රමාණය සොයන්න. ඒකයි මේ අවුරුද්දේ තව තරග වාර 60ක් තියෙනවා. ඒ වාර 60ේදී මේගොල්ලෝ ගන්න පුළුවන් මුළු ලකුණු සංඛ්‍යාව කොච්චරක් වේද කියලා. එන්නේ නම් මුළු ලකුණු 179 වැඩි කරනවා 60. 10740යි ඒගොල්ලන් අර ගන්නවයි කියලා හිතන්න පුළුවන් ලකුණු. හරි. ඊළඟට අහනවා දෙවෙනි කොටස. මෙම ක්‍රිකට් කණ්ඩායම පසුගිය වසරේ වැඩිම ලකුණු ලැබූ තරග 10කදී ලබාගෙන තිබිය හැකි වැඩිම ලකුණු ප්‍රමාණය 2170ට වඩා අඩු බව පෙන්වනවා. හරි. මෙම ක්‍රිකට් කණ්ඩායම පසුගිය වසරේ වැඩිම ලකුණු ලැබූ තරග 10කදී වැඩිම ලකුණු ලැබූ තරග 10කදී ඒගොල්ලෝ ගත්ත ලකුණු සංඛ්‍යාව වැඩිම ලකුණු 2170ට වැඩිය අඩු බව පෙන්වන්නට කියනවා. බලමු. තරග වාර 10කදී මෙන්න මෙතන තරග වාර 3යි වැඩිම ලකුණු ලබා ගන්න. ඒ වෙලාවේ ගන්නේ 229යි වැඩිම ලකුණු. 229 ගානේ 3 වතාවක් ගන්න පුළුවන්. 229 ගානේ වාර 3ක් ගන්න පුළුවන් ඒගොල්ලෝ. 218 ගානේ වාර 3ක් ගන්න පුළුවන්. වැඩිම ලකුණු 218. 3යි. ගන්න. ඊළඟ තරග වාර 4 207යි අරගෙන තියෙනවා. 207 ඒවා 4ක් කරනවා. ඔන්න තරග වාර 10කදී ඒගොල්ලන්ට ගන්නට තිබුණ උපරිම ලකුණු ප්‍රමාණය. වැඩිම ලකුණු ප්‍රමාණය බලමු. 9 3 27යි දෙකක් විතරයි. 6යි 2යි 8යි. 3 වරක් 2 6යි. ගන්න. 3 වරක් 8 24යි දෙකක් විතරයි 5යි 6යි. ගන්න. 7 වරක් 4 28යි 2යි 8යි. දැන් ඔක්කොම එකතු කරමු. 7යි 4යි 11යි 8යි 19යි 19යි එකක් විතරයි 9යි 5යි 14යි 16යි එකක් විතරයි 7යි 6යි 13යි 21යි 2169 ගානේ කියන්නේ 2170ට අඩු බව පෙන්වනවා. හරි. 2169 කුඩායි 2170ට වඩා එකක් හරි අඩුයි. 2169 2170ට වඩා අඩුයි.
බව පෙන්නේ. එහෙම නැත්නම් බව දෙකේ මේ තියෙන වැඩිම ලකුණු. වැඩිම ලකුණු 2169යි ගන්න පුළුවන්. හරි. එතකොට මතක තියාගන්න පුතේ සංඛ්‍යානීය ගානක් හැම අවුරුද්දෙම විභාගෙට හම්බ වෙනවා. සාමාන්‍ය පෙළ විභාගෙට හැමදාම සංඛ්‍යානීය ගානක් හම්බ වෙනවා. ওই සංඛ්‍යානීය ගණන් දෙකක් තියෙනවා ප්‍රශ්න පත්‍රයේ. එකක් අර ගණිතයේ එක පත්‍රේ පළවෙනි පත්‍රේ B කොටසේ තියෙන ගණන් පහෙන් එකක් සංඛ්‍යානීය. ලකුණු 10 ගානක් තියෙනවා. 4 5 වගේ ගණන් වලට ගානක් හම්බ වෙනවා සංඛ්‍යානීය ගානක් ලකුණු 10. ඊළඟට දෙවෙනි පත්‍රයේ තව ගානක් තියෙනවා ලකුණු 10ක. ඒ කියන්නේ මේ සංඛ්‍යානීය පාඩම හොඳට කරගත්තොත් ලකුණු 10 ගණන් දෙකයි කියන්නේ ලකුණු 20ක් එනවා. උගක් වෙලාවට අර ගණිතයේ එක පත්‍රයට දෙන සංඛ්‍යානීය ගානේ තියෙන ජාල රේඛ, සංඛ්‍යාත බහුවස්ස, සමුච්චය සංඛ්‍යාත වක්‍ර, චතුර්ථක ඒව සම්බන්ධ කරලා. ගණිතයේ දෙක පත්‍රයට තමයි මේ මධ්‍යනේ හොයන ගාන තියෙන්නේ. මේ මධ්‍යනේ හොයන ගාන ක්‍රම දෙකකට දෙනවා. සමහර වෙලාවට උපකල්පිත මධ්‍යනේ යොදලා හදන්න වෙනවා. සමහර ලාට උපකල්පිත මධ්‍යනේ යොදන්න නැතුව හදන්න වෙනවා. ගානේ කියලා නැත්තම් උපකල්පිත මධ්‍යනයක් යෙදී හේතුද නැද්ද කියලා ඔබ කොහොම ඇදුවත් හරි. හැබැයි උපකල්පිත මධ්‍යනයක් යොදන්න කියලා තිබ්බොත් යොදන්න ඕන. දැන් මේ ගානේ යොදන්න තියෙන්නේ. හරි. එහෙමනම් සංඛ්‍යානීය පාඩම පුතේ ඔතනින් අවසන්. අපිට ඊළඟ සතියේ තියෙනවා තවත් අලුත් පාඩමක් පරිතගල සම්බන්ධය. ඒක නම් එක දවසින් ඉවර කරන්න පුළුවන්. මේ සංඛ්‍යානීය පාඩම නම් ගොඩක් දිගට ගියා මතක ඇති. පාඩම් 5කින් වීඩියෝ 5කින් අපි සම්පූර්ණ කළේ. එහෙම නොකර බැරි නිසා. හරි. එහෙනම් සංඛ්‍යානීය උත්තරින් අවසන්.